ඒ සම්බන්ධ වෙලා තියෙන කණ්ඩායම ඉතාමත් සීමිත පිරිසක්. මුලින්ම උදේ පාන්දරම හරිනම් එක්සෑම් පේපර් එක මම ඉගෙන කතා කරනවා. අද දවස් අපි අන්තිම දවස පාඩම් දෙකක් තියෙනවා අපිට පැය 4 කාලෙක පාසින් අවසන් කරන්න පුළුවන්. ඉතින් පස්සේ මම පේපර් එකේ ස්ට්‍රක්චර් ගැන කතා කරනවා. අපි අන්තිම මොහොතේ ගැන සාකච්ඡා කරමු. එහෙනම් අපි කලින් දවස් සාකච්ඡා කරා මතකයේ නෙට්වර්ක් ඩයග්‍රෑම් දානසරණ විශ්ලේෂණය කියන්නේ මොකක්ද කියන එක ඔයාලා හොඳින් දන්නවා. දැන් ව්‍යාපෘති පිළිබඳ තීරණ ගන්න තමයි අපි දානසරණ විශ්ලේෂණය භාවිත කරන්නේ. ඒ වගේම අපි දානසරණ විශ්ලේෂණයට අදාළ ප්‍රධාන ශිල්පකම් දෙකක් ගැන සාකච්ඡා කළා. එකක් තමයි අවදි මාර්ග ක්‍රමය, දෙවෙනි එක තමයි අපි කතා කළේ ව්‍යාපෘති ඇගීමේ හා විමර්ශන ශිල්ප ක්‍රමය. මම හිතන්නේ පිළිබඳව හොඳ අවබෝධයක් ගන්න තියෙනවා. අපි අද බලමු තවත් අලුත් මාතෘකාවක්. මේ අලුත් මාතෘකාවක් කියවල ඇත්තටම ඒකජ ප්‍රකමන ශිල්ප ක්‍රමයේම තවත් විශේෂ අවස්ථාවක් වශයෙන් හඳුන්වන්න පුළුවන්. අපි හඳුන්වන්නේ ඩයිනමික් ප්‍රෝග්‍රෑමින්, එහෙම නැත්නම් සිංහලෙන් කිව්වොත් ගතික ප්‍රකමන කියන මාතෘකාව. දැන් අපි දන්නවා ඒකජ ප්‍රකමන ශිල්ප ක්‍රමය one shot solution method එක. one shot කියලා කිව්වේ එකවරම ගැටලුවකට අදාළ විසඳුමක් ලබා ගැනීම සඳහා භාවිත කළ හැකි ශිල්ප ක්‍රමයක්. අපි යම් ගැටලුවකට අදාළ ඒකජ ප්‍රකමන ආකෘතියක් ගොඩනගලා ප්‍රස්තාර ක්‍රමයෙන් හෝ සරල ක්‍රමයෙන් විසඳලා අපි විසඳුමක් ලබා ගන්නවා. සමහර ගැටලු ප්‍රශ්න තියෙනවා ටිකක් සංකීර්ණයි. එකවරම විසඳුමක් ගන්න බැහැ. අනෙවෙනි ගැටලුවක් හෝ ප්‍රශ්නයක් පිළිබඳව අපි තීරණයක් ගන්නකොට විසඳුමක් ගන්නකොට අපි සමස්ත ගැටලුව අනු කොටස් වලට බෙදලා එක් එක් කොටස් සඳහා වෙන වෙනම විසඳුමක් ලබාගෙන අවසාන වශයෙන් සමස්ත ගැටලුව සඳහා විසඳුමක් ලබා ගැනීම සඳහා තමයි මේ ගතික ප්‍රකමන ශිල්ප ක්‍රමය භාවිත කරන්නේ. අපි දිගින් දිගටම ඉස්සරහට සාකච්ඡා කරන්න යමු. මම හිතන්නේ කාලයත් එක්ක learning outcomes මොනවද කියලා පස්සේ මේක කියන්න පුළුවන්. ඩයිනමික් ප්‍රෝග්‍රෑමින් වලදී නැත්නම් ගතික ප්‍රකමන ගතික ප්‍රකමන වලදී මල්ටි ස්ටේජ් ප්‍රොසෙස් ඩිසිෂන් මේකින් අපි සමස්ත ගැටලුව විවිධ පියවර කීපයකට අවධි කීපයකට කොටස් කීපයකට බෙදලා අපි එක් අවධිය සඳහා තමයි ප්‍රොසෙස් තුන ලබාගෙන අවසාන සියල්ල එකට කැටිකොට අපි අවසාන විසඳුමකට එනවා. ඒකයි මල්ටි ස්ටේජ් කියලා කියන්නේ. බහු පියවර ක්‍රියාවලියන් සහිත තීරණ ගැනීමේ ක්‍රියාවලිය. It provides systematic procedure. අපි ඒකේ තර්කානුකූල පදනමක් තුලයි මේ තීරණ ගැනීම කරන්නේ. DP කියලා කිව්වේ dynamic programming is based on Bellman's principles of the optimity. මම මේ Bellman principle කියන කාරණේ ගැන දීර්ඝ වශයෙන් කතා කරන්නේ. ඒක මත පදනම් වෙලා තමයි අපි මේ ශිල්ප ක්‍රමය යොදාගන්නේ. Applications of dynamic programming ගතික ප්‍රකමනයේ භාවිත කළ හැකි ශේෂ්ත්‍ර නැත්නම් areas නිෂ්පාදන සැලසුම් කරන production planning, inventory control තොග කළමනාකරණය, production scheduling and problem නිෂ්පාදන සැලසුම් නැත්නම් සැලසුම් සඳහා වන ගැටලු, ළඟට luggage planning problem වාහන ප්‍රවාහනයට දාල ගැටලු, selection of the advertising media අපිට විවිධ මාධ්‍ය අතරින් හොඳම මාධ්‍ය තෝරගන්න අවශ්‍ය නම් වැඩිපුර පාරක සංඛ්‍යාවක් ළඟා වෙන එවැනි ගැටලු සඳහා transportation route plan අපිට යම් තැනකින් තවත් තැනකට යන්න මාර්ගය හඳුනා ගැනීම ඒ route එක plan කර ගැනීම ගැන ගැටලු සම්බන්ධව capital budgeting problem ප්‍රාග්ධන අයවැය කරන සම්බන්ධව resource allocation පොදුවේ කියන්න පුළුවන් සම්පත් බෙදා හැරීම පිළිබඳ ගැටලු research failure problem පරීක්ෂණ අසාර්ථක වීමේ ගැටලු. මේ විදිහට විවිධ අපි විශේෂයෙන්ම අවධානය යොමු කරන කළමනාකරන වාණිජ්‍ය පැත්තට අදාළ කරන කාර්යයන් සිතයන් සම්බන්ධව කරන්නේ සැලසුම් කිරීම, ප්‍රවාහනයේ මූල්‍ය කළමනාකරණය, සම්පත් බෙදා ගැනීම කිරීම අන්න එවැනි සියලු දේ වලට අදාළ මේ ගතික ප්‍රකමන කියන ශිල්ප ක්‍රමය භාවිත කරන්න පුළුවන්. අපි ගතික ප්‍රකමනය භාවිත කරන dynamic programming approaches ප්‍රවේශයන් identify the following problem variables
variables අපි සඳහන් ගන්න ඕන ගැටලුව මොකක්ද ඊට දාලා variables මොකක්ද කියන්නේ. දැනට මේ ඔයාලට තේරෙන්නේ නැතුව ඒක අපි උදාහරණයක් කරන් සාකච්ඡා කරන්න ඕන. ඒ නිසා නිකන් යම් අදහසක් දාලා අදහසක් ඇති කරගන්න. ඒක ප්‍රමාණවත්. මේක ඇත්තටම අපි මගේ අදහස නම් මේ theory අපි කොටස් කියවන්න ඕන. application එකක example එකක් අපි කරලා ඒකේ අවබෝධයත් එක්ක ඒකට වඩා පහසු තේරෙනවා. නමුත් අපි දැන් මේක කියවගෙන යමු. problem variables අපේ තීරණ විචල්‍ය හඳුනා ගන්න ඕන. objective function එක වලට මම දන්නවනේ linear programming කියලා මම කියවනේ මේකේ විශේෂ අවස්ථාවක්. අරමුණු සිද්ධය constraint සංරෝධක බාධාවන් සීමාවන් stages of the problem අනලොත් එක. අපි සමස්ත ගැටලුව අවදි නැත්නම් කොටස් වලට බෙදනවා යම් කිසි පදනමක් මත අන්නේ stages මොනවද කියලා හඳුනා ගන්න ඕන. state variables කියලා කියන්නේ අපිට ඊළඟ ඉදිරි පියවරකට යාම සඳහා අවශ්‍ය විචල්‍යයක්. The develop the relationship for the optimal return function අපි එතනදී මේ ප්‍රතිලාභ සම්බන්ධ සිද්ධියක් ගොඩනගනවා. make the tabule presentation and show the calculation. මම හිතන්නේ මේ ටික මම තේරුම් කරන්න අවශ්‍ය නැහැ කියන එකයි. ගානක් හදලා අවබෝධ කරගන්න මේ ටික වඩ පාසෙන් කිව්වම තේරෙයි. find the optimal decision at each stage, find the overall optimal policy. අපි එතන මෙතනදී කරන්නේ සමස්ත ගැටලුව අවදි වලට බෙදලා කොටස් වලට බෙදලා එක් එක් අවදි සඳහා ප්‍රසස්ත තීරණ අරගෙන ඒ තීරණ සංසන්දනය කළ හොඳම තීරණය තෝරගෙන එක් එක් අවදි වල හොඳම තීරණ ටික එකට එකතු කරලා අවසාන වශයෙන් අපි ප්‍රසස්ත විසඳුමක් කරා ගමන්. ඒක තමයි සාරාංශය. ඒ ටික දැනගත්තාම ප්‍රමාණවත්. Dynamic programming is the operational research technique dealing with the optimization of multi-stage decision problems. Dynamic programming ප්‍රක්‍රියාවක් කියලා කියන්නේ සංකාර පරීක්ෂණ ශිල්ප ක්‍රමයන් අදාළ එක ප්‍රධාන ශිල්ප ක්‍රමයක්. මෙතනදී උත්සාහ කරන්නේ අපි optimization of the multi-stage බහුපියවරයන් සහිත තීරණ ගැනීම සඳහා තමයි මේ ශිල්ප ක්‍රමය භාවිත කරන්නේ. The technique was originated in 1952 by Richard Bellman. අපි ඉස්සරහට බෙල්මන් මොඩල් එක බේස් කරන් තමයි යන්නේ. By this technique, decisions regarding the certain problems are typically optimized in stages rather than the simultaneous. අපි මෙතනදී එක එක පියවරකට අදාළ අපි ආමතුන ගැටලුව කොටස් වලට බෙදනවා. බෙදලා එක එක පියවරකට අදාළව අපි ප්‍රසස්ත තීරණ ගන්නවා. The original problem is broken into sub problem. ඒ කියන්නේ අපි ප්‍රධාන ගැටලුව උප ගැටලුව වලට පරිවර්තනය කරගන්නවා. පදනමක්. So the sub problem separately and make the final decision at end. අපි එක එක උප ගැටලු වෙන වෙනම විසඳනවා. විසඳලා අවසානයේදී අපි ප්‍රසස්ත විසඳුමකට ළඟා. Dynamic programming is not a one-shot decision process like linear programming in which all the variables considered simultaneously in making decision. මෙතනදී අපි මයිසලා කිව්වා මේ ඩයිනමික් කියන one shot solution එකක් නෙමෙයි. මේ one shot method එකක් නෙමෙයි. ඒකවරම ගැටලුවට විසඳුම ගන්න බෑ. අපි කොටස් වලට බෙදලා එක එක පියවර සඳහා විසඳුම හොයාගෙන අවසාන විසඳුම කරා යනවා. මේව නැවත කියවන්න පුළුවන්. ඒකෝට මේක තේරෙනවා අපි ගානක් කරපුවාම ඒක ගැන බය වෙන්න එපා. අපි ඊළඟට බලමු basic concept of the dynamic programming. ගතික ප්‍රකමනට අදාළ මූලික සංකල්ප. decomposition කියලා කියන්නේ අපි ගැටලුව සම්පූර්ණ ගැටලුව අණු කොටස් වලට බෙදාගෙන ඉන්නේ. The division of the problem into several sub-problems. තේරෙනවනේ. අපි සමස්ත ගැටලුව අණු කොටස් වලට බෙදා වෙන් කිරීම තමයි decomposition කියලා කියන්නේ. කොටස් වලට බෙදා වෙන් කිරීම කියලා අවශ්‍යම ලියා ගන්න. Stage කියලා කියන්නේ පියවර. When the problem divided into sub-problem, each sub-problem is considered as its stage. අපි ගැටලුව සමස්ත ගැටලුව අණු කොටස් වලට බෙදාගත්තට පස්සේ ඒ එක කොටසක් අපි හඳුන්වනවා පියවරක් විදියට, ස්ටේජ් එකක් විදියට. ස්ටේජ් එකක් විදියට. දැන් මම පොඩි පැහැදිලි කිරීමක් කළොත් අපි සමස්ත ගැටලුව මේක තමයි සමස්ත ගැටලුව. අපි යම්කිසි පදනමක් මත අණු කොටස් වලට මෙහෙම බෙදාගන්න. අපි දුක් කොටස් හතරකට බෙදුවා කියන්නේ. බෙදුවාට පස්සේ මේ එක කොටසක් අපි සබ් ප්‍රොබ්ලම් එකක් කියලා කියන්නේ. අපි ඒක හඳුන්වන්නේ ස්ටේජ් එකක් විදියට. ස්ටේජ් අපේ නම් ගන්නවා 1 ස්ටේජ් 2 ස්ටේජ් 3 4 and ආදී වශයෙන්. ස්ටේජ් කියලා කියන්නේ පියවර 1
දෙක තුන යන වශයෙන් අපි නම් කරනවා. ඒකට මේකේ පියවර හතරක් තියෙනවා. ඊළඟට සිස්ටම් ස්ටේටස්. මේකෙන් තමයි වැදගත්. අපි සිංහලෙන් කියන්නේ පද්ධති තත්ත්වය. ඔයාලට යාළුවෙක් කමුණා මහන්න පුළුවන් කොහොමද පද්ධති තත්ත්වය කියලා. මම එහෙම උදාහරණයක් ගත්තේ පහසුවෙන් තේරුම් කරන්න. පද්ධති තත්ත්වය කියන්නේ අද දවස් තුළ ඔයාලට ඉදිරි කාලේ ගත කරන්න කොච්චර මුදලක් අතේ තියෙනවද කියලා. තියෙන සම්පත් ප්‍රමාණය අපි පුද්ගලික හම්බරන්නේ සම්පත් කියන මුදල් මෙතන. එතන නේද? අපි බලනවා ඔය කොච්චර මුදලක් අතේ තියෙනවද අපි දෙන්නේ ඔයාලා හම් වෙනවා ඊට පස්සේ දැන් ඔයාලට අවශ්‍යයි මේ දවස් වයින් පේ කරන්න. ඔයාලට පුළුවන් යාළුවගේ සල්ලි කියන ටිකක් කියලා හම්බෙයි නම් මේ හොඳ මේ පාඩමේ ඉගෙන ගන්න සංකල්පයක් දාන්න පුළුවන්. කොහොමද සිස්ටම් ස්ටේටස් එක කියලා අහන්න පුළුවන්. කොහොමද පද්ධති තත්ත්වය. ඒ කියන්නේ අද දවස් වල ඔයාලට කොච්චර අපේ සල්ලි ගෙදරින් රුපියල් 2500 කියලා පස්සේ මගට විදන් වුණා රුපියල් උදේට කෑමත් එක්ක රුපියල් 500යි. ඒත් එයා කියන මං ගාව රුපියල් 2000ක් තියෙනවා. ඊළඟ යා දවල්ට ලන්ච් එක ගන්නවා දෙන්න එකතු වෙලා එතකොට තවත් ගාණක් විදන් කරනවා. ඊට පස්සේ අවසර තව කොච්චර පද්ධති තත්ත්වය මට තියෙන්නේ 1200යි කියලා. අන්න විදිහට අපිට පුළුවන් පද්ධති තත්ත්වය කියලා හඳුනා ගන්න. අපි ගතික ප්‍රමාණවත් එක්ක සම්බන්ධ බැලුවොත් the concept is status or system indicates or represent by arrows from one stage to other indicates the information flow about the status of that system. මේක කියන්නේ theoretically න්‍යායාත්මක වශයෙන් අපි සාමාන්‍යයෙන් පද්ධති තත්ත්වය පෙන්වන්නේ arrow එකක් ඇතුළේ ඒකේ end එකට අගට සම්පත් වලින් ප්‍රමාණයක් පෙන්වනවා ගානක් කරනකොට මම කියන්නම් දැනට තේරුම් ගන්න පද්ධති තත්ත්වය කියලා කියන්නේ යම් පියවරකින් ඉදිරි පියවරක් සඳහා ගමන් කිරීමට ඉතිරි වන සම්පත් ප්‍රමාණය. ඊළඟ එක තමයි decision variable තීරණ විචාරය. This represents various decisions that can made at each stage. අපි හැම ස්ටේජ් එකක් තුළදීම පියවරක් තුළදීම ප්‍රොබ්ලම් එකක් නැත්නම් සබ් ප්‍රොබ්ලම් එකක් තුළදීම අපි තීරණ ගන්නවා රාශියක්. අන්න තීරණ අපි විචාරණ වශයෙන් හඳුනනවා. මේ සියල්ලම ඔයාලට තේරෙයි නැවත ඔයාලට මේ කියව ගන්න පුළුවන් ඉංග්‍රීසි අමාරු නැහැ. මේ ටර්ම්ස් ඉගෙන ගන්න එක වඩාත් හොඳයි. ඒක ඔයාලට තේරෙයි අපි ගානක් කරපුවම නැවතත් ගාන හදනකොට මේ සංකල්ප වලට අවධානය යොමු කරගෙන සාකච්ඡා කරනවා. Transition functions, that is the combination of the system status and the decision variable at particular stage. අපි හැම තීරණයකට දානවම සිස්ටම් ස්ටේටස් එක හඳුනා ගන්න. මේකෙන් තීරණයක් ගත්තාම මේකට සම්පත් යනවා. සම්පත් ගියම ඊළඟ පියවරට කොච්චරක් ඉන්නවද? මේක අපි ට්‍රාන්සිෂන් ෆන්ක්ෂන් එකක් විදිහට තමයි හඳුනාගන්නේ. සිතියක් විදිහට හඳුනාගන්නේ. right? දැන් මම කියන්නේ සිතියක් විදිහට හඳුනාගන්නේ. මම ගානකට කියන්නම් මේක මොකක්ද කියන එක. ස්ටේජ් රිටර්න්. අපි හැම පියවරක් තුළම ලැබෙන ප්‍රතිලාභය බලන්න. ස්ටේජ් රිටර්න් කියන්නේ පියවරකදී අදාළ ප්‍රතිලාභය. This represents the possible income or cost, expected profit or loss or cost for each decision at each stage. එක පියවරකට අදාළ අපි ගතිය තීරණ සම්බන්ධයෙන් ආදායම් වෙන්න පුළුවන්, වියදම් වෙන්න පුළුවන්, ලාභය වෙන්න පුළුවන්. අනේ තමයි අපි ස්ටේජ් රිටර්න් කියලා අපි කියමු. ඔයාගාව කියන්නේ ලක්ෂ 5ක මුදලක් තියෙනවා. වතින් කරන විකල්ප ආයෝජන මාර්ග 3ක ආයෝජනය කරා. මේ කොහොමද ආයෝජනය කරන්නේ උපරිම ප්‍රතිලාභයක් ලැබෙන විදිහට. අනේ නම් එතනදී අපි කොටස් 3කට බෙදා ගන්න ඕන ගැටලුව සමස්ත මුදල අපි ලක්ෂ 5ක් තියෙනවා. විකල්ප ආයෝජන 3ක් හඳුනාගන්න දෙනවා. ශාමාකට් එක, ඩෙෂල් බොන්ඩ්ස් සහ ෆික්ස් ඩිපොසිට් කියලා. එතකොට අපි බලන්න ඕන ටෙෂරිස් බොන්ඩ්ස් වල ආයෝජනය කරන කීයක් රිටර්න් එක ලැබෙනවා. ෆික්ස් ඩිපොසිට් ආයෝජනය කරන කොච්චරක් රිටර්න් එක ගන්න එක තමයි ස්ටේජ් රිටර්න් කියන්නේ. අපි එක පියවරකට දාලා ගණු ලබන තියෙන ආයෝජනය කරන ලක්ෂ වහම වෙන්න ඕනේ නැහැ. අපි එක ලක්ෂ 2යි ලක්ෂ 3යි කියන්න පුළුවන්. එතකොට මේ ආයෝජනය කරන මුදලට දාන ප්‍රතිලාභය කොච්චරද කියන එක අපි හඳුනා ගන්න. ඒක තමයි ස්ටේජ් රිටර්න් කියන්නේ. මේ තියරි පුලික් වහන්ටයක් නොතේන ගතියක් මට තේරෙනවා. ඒ ගැන උරි වෙන්න එපා. මම ඒතරම කියන්නේ ඒකයි. පළවෙනි එක්සැම්පල් එකකින් පස්සේ මේ ඔයාලට සරල දේවල් වලට පත් වෙනවා. ස්ටේජ් ඔප්ටිමයිසේෂන්. මම කලින් සඳහන් කරා අපි ස්ටේජ් එකට දාලා ප්‍රශස්ත තීරණ ගන්න. මේ තීරණ රාශිය සංසන්දනය කරලා අපි හොඳම තීරණය තෝරගන්නවා. ඒක තමයි ඔප්ටිමයිසේෂන් කියන්නේ. This is the optimization of the income or minimization of cost each stage in order to optimize the total income or minimize the total cost. ඒ කියන්නේ අපි අරමුණ ලාභ ප්‍රතිපලයක් වෙන්න පුළුවන්. පිළිවෙලක් කිරීමක් වෙන්න පුළුවන්. ඊට දාලා අපි ගන්න තීරණ අතරින් හොඳම තීරණය තෝරාගැනීම තමයි
එක පියවරකට දාලා stage optimization කියලා කියනවා. ඊළඟ backward process එකක් මෙතනදී අපි අනුගමනය කරනවා. පසුපසට සමාවර්තන විසඳුම් ක්‍රියාවලිය කියලා තමයි අපි සිංහලෙන් කියන්නේ. පසුපසට සමාවර්තන විසඳුම් ක්‍රියාවලිය. අපි ඩයිනමික් ගතික ප්‍රකමනයකදී විසඳුම හොයන්න පටන් ගන්න වම් අත පැත්තේ. අපි ඉදිරියට ගමන් කරන දකුණට. ගිහිල්ලා නැවත අර නෙට්වර්ක් වල වගේම දකුණේ ඉඳලා ආයමත් වම් අත දෙසට බෑක්වර්ඩ් වෙනවා. ඒක තමයි පසුපසට සමාවර්තන ක්‍රියාවලිය. This means the backward solution process of the dynamic programming. In other words, dynamic programming now solve from right to left by taking accumulated results from stage 1 to stage A. අපි මුලින්ම යන්නේ වමෙන් දකුණට යනවා. ආපස්සට දකුණෙන් වමට ඇවිල්ලා තමයි අවසාන විසඳුම සොයාගන්නේ. ගන්න හදද්දි මේ සියල්ලම වලට තේරෙයි. මේ ගැන මොන වෙන්න එපා. පළවෙනි එක්සැම්පල් එකට අපි යමු. මම මේ පළවෙනි උදාහරණය තෝරගත්තේ ඔයාලගේ ඩිග්‍රියට අදාළව ගැන හිතලා පහසුම උදාහරණයක්. අපි ප්‍රශ්නේ තේරුම් ගමු. A student has to take exam in 3 courses. ශිෂ්‍යයෙකුට විභාගයට අදාළ සබ්ජෙක්ට් තුනක් කරන්න තියෙනවා. Operation Research OR කියලා ගත්තේ. OB Operations Organization Behavior and Operations Management. හරි. 3 days are available to study. ඔයාලගේ තමයි වැඩි කොට දවසක් ඉදිරි නැහැ. ඊය දවසයි තියෙන්නේ. අන්තිම මොහොතේ කොහොමයි වැඩ කරන්නේ. ඒක නේද ලෙක්චර් එකෙත් මම හිතන්නේ විශාල සංඛ්‍යාවක් ඉන්න ඕන කී 27 දෙනයි ඉන්නේ. ඒකට අන්තිම මොහොතේ තමයි මේ අරගෙන ඉතින් බලන්නේ. ඒකට ගේ තේරෙන්නේ නැහැ කියලා. ලෙක්චර් එකට සම්බන්ධ වුණොත් මේ කියන දෙන්නත් ඔයාලට පාසල් දෙන්න ගන්න පුළුවන් කියලා මම හිතනවා. ඒකට මේ 3 days තමයි මේ ශිෂ්‍යයාට තියෙන්නේ. මේ සබ්ජෙක්ට් තුනම කරන්න. According to the following estimate, how should the plan, how he plan to study to maximize the number of grades? මේ දින තුන කොහොමද මේ ශිෂ්‍යයා හරියට ඵලදායක උපයෝජනය කරගන්නේ මේ සියලු විෂයන් වලින් වැඩිම ලකුණු ප්‍රමාණයක් ගන්න. එන වාටත් ඒක ඇතුළු තියෙනවා නම් අදම ඩයිනමික් ප්‍රෝග්‍රෑමින් එක ඇප්ලයි කරන්න කරලා බලන්න ඉදිරි කාලය තුළ එක එක විෂයන් වලට කොච්චර ප්‍රමාණයක් Taman වැඩ කළ යුතුද කියලා. මෙතනදී අපිට දීලා තියෙනවා ටේබල් එකක්. මේ ටේබල් එකේ තියෙන සබ්ජෙක්ට් තුන. ඒක උඩින් තියෙන ඩේස් එක එක සංක්ෂේපයකට අපි වැය කරන්න බලාපොරොත්තු වෙන ගන්න. බින්දුව කියන්නේ එක දවසක්වත් වැය කරන්න නැතුව ඉන්න උත්සාහ කරනවා. අපිට යම් විෂයක් හොඳටම හැකියාව තියෙනවා. අපිට ඔපරේෂන් රිසර්ච් වාදක එක්ස්පර්ට් මුලින් නම් ගණන් හදලා දැන් හොඳ එක්ස්පර්ට් ඒ නිසා වැඩිපුර කාලයක් ඒකට අවශ්‍ය නැහැ. ඒක ඇට් ග්ලාන්ස් පොඩක් බලන් ගියාම ඇති. එහෙනම් ඒකට 0 ඩේ. ඒක ඩිපෙන්ඩ් වෙන තමන්ගේ විෂය ගැන දෙන අවබෝධයත් එක්ක අපි එහෙම තීරණයක් ගන්න. එක දවසක්වත් අපි ගන්න. ඊළඟට තියෙන එක දවසක් යදලා. දෙකක් යදලා තුනක් අතර මේ යදලා දවස් ගන්න අනුව එක එක සබ්ජෙක්ට් එකකින් අපි ලැබෙන ග්‍රේඩ්ස් දීලා තියෙනවා. එකක් OR වලට එක දවසක් අතේ දෙන්නේ නැත්නම් ඒ ග්‍රේඩ් එකක් ලැබෙනවා. එකක් හේදුවොත් වැඩ කරන දවසක් වෙන කරොත් ග්‍රේඩ්ස් දෙකක් ගන්නවා. දින දෙකක් වෙන කරත් ඒ ග්‍රේඩ්ස් දෙක තමයි. හැබැයි දින තුනක් වෙන කළොත් හතරක් ගන්න පුළුවන්. මේ විෂය තුනක් පාස් වෙන්න ඕන නම් OR වල විතරක් වැය කරන්න එකක් වෙලක් නැහැ. ඒ නිසා බලන්න ඕන විෂයන් තුනෙම උඩින් විදිහට කොහොමද ලකුණු ගන්න. ඒකෝන මේ එක එක විෂයයට වෙන් කරන දින ගන්න අනුව මේ ටේබල් එකේ දීලා තියෙන ලැබෙන ග්‍රේඩ්ස්. ඒතකොට හැබැයි මේක ඔයාලා ඇප්ලයි කරනවා නම් ඔයාලට අවබෝධයක් තියෙන්න ඕන. කොච්චර මේ Tamanට මේ වැය කරන කාලෙත් එක ප්‍රතිලාභයක් ලැබෙයිද කියන මේ සංඛ්‍යා ලේඛන Taman දැනන් තියෙන්න ඕනේ. ඒවා අතීත ගිය වර එක්සෑම් එකත් එක්ක කරලා විෂයන් වල ස්වභාවයට සමාන විෂයන් දෙක කරන් බලන්න පුළුවන්. දැන් වැඩ කරන දිනකට එක්ක ප්‍රේම තොරතුරු තියෙනවා නම් මේ පාරිකෝ ඇප්ලයි කරලා බලන්න හැකි. එහෙනම් බලමු කොහොමද මේක ප්‍රසස් විසුමක් ගන්න මේ ශිෂ්‍යයා මේ දින තුන කොහොමද සාර්ථක විදිහට මේ විෂයන් වලට යොදවන්න ඕන තමන්ගේ ප්‍රතිලාභ පිළිම කරගන්න. මේ ඩයිනමික් ප්‍රෝග්‍රෑමින් වලදී ගතික ප්‍රකමනයේදී විසඳුමක් ලබා ගන්න අපි ක්‍රම දෙකක් භාවිත කරනවා. එකක් තමයි ඩයග්‍රෑම් මෙතඩ්. අපි ඩයග්‍රෑම් එකක් ඇඳලා විසඳුමක් ගන්නවා. අනිත් මෙතඩ් එක තමයි මැතමැටිකල් අප්‍රෝච් එක. ටේබල් එකක් මාර්ගයෙන් තමයි ගණිතමය ක්‍රමයකට විසඳුමක් ගන්න. මම හිතනවා මේ ගණිතමය ක්‍රමය කියන එක මේ කළමනාකරන ශාස්ත්‍රීය අධ්‍යයනය කරන්නට බැරි නැහැ. කරන්න පුළුවන් නමුත් ටිකක් මැතමැටික්ස් නොලෙජ් එක ඕන. චූටි ප්‍රමාණයක් මහා ලොකු දෙයක් නැහැ. නමුත් ඒකේ පොඩ්ඩක් මේ මැතමැටිකල් අප්‍රෝච් එක ටිකක් සංකීර්ණ ගැටලු දෙද්දී අවශ්‍ය වෙනවා. ඉතින් මම හිතනවා කළමනාකරන ශාස්ත්‍රීය ඉගෙන ගන්නට බොහෝ විට අපි උත්සාහ කරන්නේ මේ ඩයිනමික් ප්‍රෝග්‍රෑමින් නැත්නම් ඒකද ප්‍රකරණ ශිල්පකමේදී
ඩයග්‍රෑම් එකක් ආකාරයෙන් කොහොමද සුමක් ලබා ගන්න කියන එක උගන්වන්න. ඒක ඔයාලට තවත් ඉස්සරහට මේක අධ්‍යයනය කරත හැකි. මගේ අර පොතේ ලියලා තියෙන පොතේ මම ඇතුළත් කරලා තියෙන ඩයිනමික් ප්‍රෝග්‍රෑමින් mathematical approach එකයි මේ normal diagram method එක දෙකම ඔයාලට පොඩ්ඩක් ඒක අරන් බලන්න පුළුවන් නම් යම් අවබෝධයක් ගන්න පුළුවන්. ඉතින් මම mathematical approach එක ගැන කතා කරන්න යන්නේ මේ මොකදදී. මොකද අපිට අවශ්‍ය වෙන්නේ මේ ක්‍රමවේදයේ diagram method එකේ නිසා අපිට ඒ ක්‍රමයෙන් මේක මම ඉගෙනීම කරන්න. ඩයග්‍රෑම් එක හරියට නෙට්වර්ක් ඩයග්‍රෑම් එකක් වගේ. නමුත් පොඩි පොඩි වෙනස්කම් ටිකක් තියෙනවා. අපි එනම් බලමු මේ ගාන හදන්න. දැන් මුලින්ම අපි කරන්න ඕනේ මේ ගාන හදනකොට හොඳට මතක තියාගන්න ඕනම අවස්ථාවකදී මේ ගතික ප්‍රකමන ශිල්ප ක්‍රමයේ භාවිතයෙන් ගානක් හදන්න යන්න කලින් මුලින්ම කරන්න ඕන දේ තමයි මෙන්න මේ ප්‍රශ්න හතරට විසඳුම් හොයාගන්න. එකක් තමයි ඔබ්ජෙක්ටිව් එක මොකක්ද කියන්නේ. ඔබ්ජෙක්ටිව් එක. right මේ ප්‍රශ්නට විසඳුමක් ගන්න. එහෙනම් මේ ප්‍රශ්නේ කියවුවාම මේ ශිෂ්‍යයාගේ අවශ්‍යතාවය මොකක්ද? උපරිම කිරීම, දවම කිරීම. හැමෝටම පැහැදිලි maximization. එයාගේ අරමුණ maximization. උපරිම කිරීම. එයා හදන්නේ තමන්ගේ ලකුණු ප්‍රමාණය උපරිම කරගන්න. ඊළඟට අපි හඳුනා ගන්න ඕන දෙයක් තමයි මේ ගැටලුවට අදාළව decomposition. ඔය වචනේ තද වෙන්නම් ඔය කියලා අපි කියන්න ඕනේ. ඇත්තටම කොහොමද මේ ගැටලුව පියවර වලට බෙදන්නේ? සබ් ප්‍රොබ්ලම් කියන්න පුළුවන්. නැත්නම් ස්ටේජ්. මොනවාද ස්ටේජස්? කොහොමද අපි ස්ටේජස් හඳුනගන්නේ? දැන් මේ දීලා තියෙන ගැටලුවට අදාළ මේ සමස්ත ගැටලුව තමයි ශිෂ්‍යයාට දින 3යි තියෙන විෂයන් 3ක් කරන්න ඕනේ. එහෙනම් අපිට පහසුවෙන් මේ ගැටලුව කොටස් 3කට බෙදන්න පුළුවන් ස්ටේජස් 3කට. මොකක් පදනම් කරගෙනද? based on subject. හරිම ලේසි මේ ගාන කියවනකොටම ඔයාලට හඳුනා ගන්න පුළුවන්. එහෙනම් මේකේ ස්ටේජස් 3ක් එනවා. 1යි 2යි 3යි කියලා. ඒ 3ක් එන්නේ අපිට විෂයන් 3ක් තියෙනවා. ඊළඟට හඳුනා ගන්න ඕන සිස්ටම් ස්ටේටස්. පද්ධති තත්ත්වය. සිස්ටම් ස්ටේටස් පද්ධති තත්ත්වය. පද්ධති තත්ත්වය කියලා මම ඉස්සෙල්ලා කිව්වා ඉදිරියට තියෙන සම්පත් ප්‍රමාණය. ඇත්තටම දැන් මේ ගාන කියන්නේ මොකද පද්ධති තත්ත්වය කියන්නේ? අපිට මේ විෂයන් තුනම කරන්න ඉදිරියට තියෙන දින 3ක් විතරයි. අන්න ඒක තමයි පද්ධති තත්ත්වය. අපි OR වලට එක දිනක් වෙන් කළොත් අනිත් ඒවාට ඉදිරි වෙන්නේ තව දින දෙකයි. ඒ විදිහට. ඒක තමයි පද්ධති තත්ත්වය. අවසාන එක decision variable. decision variables. මොනවාද තීරණ විචල්‍යයන්? අපි මොකද්ද තීරණය කළ යුත්තේ කියන එකයි. තීරණ විචල්‍ය කියන කවුරුද දන්නවද දැන්ටම? අපි මොකද්ද තීරණය කරන්නේ? අපි තීරණය කරන්න ඕනේ එක් විචාර කොච්චර දින ගානක් වෙන් කරනවද කියන එක. number of days we are going to allocate for each subject. number of එකේ විෂයට වෙන් කළ යුතු දින ගන්න. number of days. දිගටම ලියන්න අවශ්‍ය නැති කෙටියෙන් ලියාගන්න number of days allocate for each subject. එකේ විෂයට කොච්චරක් අපි වෙන දින ගානක් වෙන් කරනවද කියන එකයි තීරණය කරන්නේ. ඒක තමයි අපේ මේ ප්‍රධාන අවශ්‍යතාවය. මේ ගාන හදනකොට මුලින්ම ඕනම ගානකදී මෙන්න මේ ප්‍රශ්න හතරට උත්තර හොයාගත්ත කියන්නේ 50% ගාන කම්ප්ලීට්. ඒ කියන්නේ ඔයාලා මේ හතරට හරියට මේ තොරතුරු ටික හොයාගත්ත කියන්නේ 50% ගාන හදලා ඉවරයි. ඒ කියන්නේ තව 50යි තියෙන්නේ. එහෙනම් අපි 50 බලමු. හරි. ඒතකොට හැම ගානකදීම පුරුදු වෙන්න ගාන කියවලා මෙන්න මේ ඔබ්ජෙක්ට් අරමුණ මොකක්ද? පියවරයන් කොහොමද පියවර වලට බෙදන්නේ? පද්ධති තත්ත්වයේ සම්පත් ඉදිරි පියවරට ගමන් කරන කොච්චර සම්පත් ප්‍රමාණයක් තියෙනවද කියන එක. ඊළඟට decision variable මොනවාද ගන්න තියෙන්නේ? decision variables. right? මොනවාද ගන්න තියෙන්නේ කියන එක තමයි අපි තීරණය කරන්නේ. numbers days for each subject. මේ subject වලට කොච්චරක් අපි වෙන් කරනවද කියන එක තමයි තීරණය කරන්නේ. right? එහෙනම් අපි අදමු ගන්න මුලින්ම අපි කොටස් තුනකට බෙදා ගන්න. අපිට තියෙන්නේ OR, OB, OA. exam එක සම්බන්ධ ප්‍රශ්න කමන්න දැන් මතක් කරදී අහුවා exam එකේදී english word use කරලා කමන්න then no problem කිසි ප්‍රශ්නයක් නැහැ right
මමයි පේපර්ස් බලන්නේ ඒ නිසා මේ ඉංග්‍රීසි ගැටලුවක් නැහැ. ඉතින් සම්පූර්ණ ඉංග්‍රීසි නෙමෙයිනේ වල කරන්නේ. ඉංග්‍රීසි මීඩියම් නම් ඉංග්‍රීසි වලින් කරන්නේ. ඉතින් සිංහලෙන් කරන නිසා සමහර තැන් වල ඉංග්‍රීසි වල භාෂා වල කිසි ගැටලුවක් නැහැ. ඒක much better නේද? ඉංග්‍රීසි කරන අය සිංහලක භාෂා කරනවා. ඒක ඉතින් ප්‍රශ්න ඉංග්‍රීසි මීඩියම් කරන අය බොහෝ දෙනා කියන්නේ සිංහලෙන් අන්තිම. සමහර අය right? ඒ නිසා මේ ඉංග්‍රීසි මේ භාෂාවට කිසි ගැටලුවක් නැහැ. හොඳයි. එතන ඉංග්‍රීසි වලින් ඉගෙන ගන්න ලේසි. කමක් නැහැ. අපි බලමු. તો මේ විදිහට අපි බෙදන්න කොටස් තුනකට අපේ සබ්ජෙක්ට් තුනට දාලා එතකොට මේවා තමයි පියවර වෙන්නේ. පොඩි ગેප් එකක් තියාගෙන බෙදා ගන්න ඕන අපි. පළවෙනි ගාන සමාන හදනකන් චුට්ටක් ඉන්න. ඊට පස්සේ ඔයාලා මේක මොනවා කරගෙන යන්න පුළුවන්. හැමෝම මේක හැබැයි ඉන්නෝල් වෙන්න ඕනේ. නැත්නම් මේක ඉගෙන ගන්න බෑ. මේවා අපි පියවර තුනකට බෙදනවා. operations research කියලා ගත්තේවා. ඒකේ ස්ටේජ් 1 2 3 කියලා දාන්නත් පුළුවන්. නැත්නම් සබ්ජෙක්ට් එකෙන් දාන්න. ඉතින් පළවෙනි ගාන නිසා මම ඒකත් වරහන් දාන්නම්. Stage 1 ඊළඟට OB වලට අපි stage 2 කියලා ගමු. ඉතින් ඕනේ. එම් වලට අපි ගමු stage 3 කියලා. හැමදාම මේ විදිහට සදාම් කිරීම අවශ්‍යතාවයක් නැහැ. ඉතින් කාලනාස් වෙනවා. පළවෙනි ගාන නිසා මම මේ කියන්නේ කෙලින්ම අපිට කොටස් වලට බෙදා ගන්න උත්තරය අවශ්‍යයි. right. දැන් අපි පටන් ගන්නේ පද්ධතිය. මුලින්ම අපි සර්කල් එකක් ගන්න පද්ධතිය නිරූපණය කරන්න. ඔයාලට මතකද නෙට්වර්ක් වල අපි OM වල ඇසිඩ් ලයින් වලින් මේක තමයි වාස්තව සර්කල් එකක් ගන්න. මේ සර්කල් එක ඇතුළේ අපි දාන පද්ධතිය අපිට දින මේ කාර්ය ඉටු කරන්න දින 3ක් තියෙනවා. චුට්ටක් මේක මදේ කියලා මේ හරියන්න අපිට මේ කාර්ය ඉටු කරගන්න දින 3ක් තියෙනවා. අපි සටහන් කරමු පද්ධතිය. ඊළඟට ඒකම බලන්න ඕනේ මේ විෂය විභාගෙන් පස්සේ අපි මේ දින 3න් කීයක් ඉදිරි කරගන්නවද? ඔයාලට ඕන විභාගයෙන් පස්සේ දිනයක් තියාගන්න යාළුවොත් එක්ක ට්‍රිප් එකක් යන්න ඕන නම් මෙතන එක දිනයක් කියලා දාත හැකියි. දින 3ක් තියෙනවා දැන් විභාගයට අපි ඉඳලා දැන් මේකට පාඩම් කරගන්න ඕන අපි තුන් දිනයක් තියාගන්න ඕන නම් එහෙම දාත හැකියි. එහෙම අපි කරන්නේ නැහැ නේද? අපි විභාගයේදී අපි ට්‍රිප් එක යන පස්සේනේ නේද? ට්‍රිප් එක යන්න ඉස්සෙල්ලා විභාග කරන් ඉන්න ඕනේ. ඒ නිසා අපි දින 3ම ප්‍රායෝගිකව කරන්නේ වැය කරනවා. මේ කාලේ අපි ප්‍රධාන අරමුණ. ඒ නිසා මෙතන ඉන්ඩිකේටි බිඳුව. නමුත් යම් අවස්ථාවකදී මේ තීරණ වලින් පස්සේ යම් සම්පූර්ණ ප්‍රමාණයක් ඉතිරි ගන්න අවශ්‍ය කියලා කිව්වොත් ඒ ඉතිරි ප්‍රමාණය අනිවාර්යයෙන් මෙතන දාන්න. හරි. දැන් මේ මෙතන අපි උත්සාහ කරන්න පුළුවන් තරම් දින ගන්න යූස් කරලා අපිට වැඩිම ප්‍රතිලාභයක් මාක්ස් ප්‍රමාණයක් ගන්න. එහෙනම් අපි දැන් තීරණ ගන්නවා. තීරණ ගන්න ඉඳලා අපිට දින 3ක් තියෙනවා. හොඳට කල්පනා කරන්න. අපි තීරණයක් ගන්න OR වලට එක දිනයක්වත් යොදන්නේ නැහැ. එක දිනයක්වත් යොදන්නේ නැහැ. අපි තීරණයක් ගත්ත OR වලට එක දිනයක්වත් යොදන්නේ නැහැ. එහෙනම් අපිට කොච්චර දින ගණනක් ඉතුරු වෙනවද? එකක්වත් යොදන්නේ නැත්නම් ආයි ගන්නේ තීරණයෙන් පස්සේ ඉතිරි දින ගාන අපිට ඉතුරු වෙනවා දින 3ම. එක දිනයක්වත් යොදන්නේ නැත්නම් දින 3ම ඉතුරු වෙනවනේ. එහෙනම් අපි මෙතන තීරණය ලියමු. ගත්තේ තීරණේ බිඳුව. බිඳුව කියන්නේ එක දිනයක්වත් අපි OR වලට ලින්ක් කරේ නැහැ. දැන් ඊළඟ ස්ටේජ් වලට යන්න කලින් හොඳට මතක තියාගන්න මේ පළවෙනි ස්ටේජ් එකේ උඩරිම තීරණ ටික ගන්න. අපි යන තවත් තීරණ. මොකද තීරණය? අපි එක දිනයක් OR වලට වෙන් කරනවා. එක දිනයක් වෙන් කරනවා. එක දිනයක් වෙන් කරොත් ඉතුරු සබ්ජෙක්ට් දෙකට දින කීයක් ඉතුරු වෙනවද? මේ තර්කානුකූලව මේක මේ අපි තීරණය ගන්න ඕනේ. අපිට ඉතුරු වෙනවා දින දෙකක්. තර්කානුකූල 3ක් තිබුණා එක දිනයක් වෙන් කරා. එහෙනම් ඉතුරු සබ්ජෙක්ට් දෙකට දින දෙකක් ඉතුරු වෙනවා. තව තීරණයක් ගන්න අපි යන්න මැක්සිමම් තීරණ ප්‍රමාණය ගන්න ඕනේ පළවෙනි ස්ටේජ් එකේ. OR වලට දින දෙකක් වෙන් කරනවා. OR වලට දින දෙකක් වෙන් කරනවා. ඔයාලා කැමති. අයිත් වාගේ අවශ්‍යතාවය මත තමයි ඒක තීරණය වෙන්නේ.
වාරවලට දින දෙකක් වෙන් කරොත් right අපි ඉතිරි වෙන්නේ අනිත් විෂයන් සඳහා එක දිනයක්. අපිට තවත් තීරණයක් ගන්න පුළුවන්. මොකක්ද? අපි ගන්න තව තීරණයක් වාරවලට දින 3ම වෙන් කරනවා. දින 3ම වෙන් කරනවා. වාරවලට දින 3ම වෙන් කළොත් අනිත් විෂයන් සඳහා දින කීයක් ඉතිරි වෙනවද? දැන් කියන්න පුළුවන්. ඔයාලා උත්තරේ වන්න මට. අනිත් විෂයන් සඳහා එක දිනයක්වත් ඉතිරි වෙන්නේ නැහැ. දැන් පුළුවන් තව තීරණයක් ගන්න ඕවාත් සඳහා දින 4ක් වෙන් කරනවා කියලා. ගන්න නම් පුළුවන්. කොහමද? විභාගයෙන් පස්සෙත් එහෙනම් තව දිනයක් වෙන් කරන්න ඕනේ. මොකද විභාගයට තියෙන දින 3 නම් අපිට ගන්න පුළුවන් උපරිම තීරණ ටික අපි අරන් කියනවා. එක දිනයක්වත් වෙන් කරේ නැහැ. දින 3ම ඉතුරුනා. එක දිනයක් වෙන් කරලා දෙකක් ඉතුරුනා. දෙකක් වෙන් කළා අප්පා එකක් ඉතුරුනා. 3ම වෙන් කරා ඕවාරවලට එකක්වත් ඉතුරුනා. තව තීරණයක් ගන්න පුළුවන්. 4ක් වෙන් කරලා ගන්න පුළුවන්. ඒකයි මම කිව්වේ ඕන දෙයක් කරන්න පුළුවන් නේ. හැබැයි after the exam එකෙන් පස්සේ පාඩම් කළ වැඩක් තියෙනවා. රිපීට් කරන්න තමයි එහෙනම් පාඩම් කරන්න ඕන. හරි. එහෙනම් අපි එහෙනම් මෙතන බලන්න එක ස්ටේජ් එකකට මට කියන්න අවශ්‍ය වෙන්නේ අපි පද්ධති තත්ත්වයෙන් තුලින් ගත හැකි උපරිම තීරණ ප්‍රමාණය ගන්න. හැබැයි කන්ඩිෂන් එකක් තිබුණා. ඔයාලගේ තියෙනවා අඩු තරමින් OR වලට එක දිනයක්වත් වෙන් කරන්න ඕන කියලා කන්ඩිෂන් එකක් තිබුණා. මේ බිඳුව කියන තීරණය ගන්න බෑ. ඒව දෙනවා ගන්න. ඒ ආයතනයේ අවශ්‍යතාවයට කන්ඩිෂන්ස් දෙනවා. කන්ඩිෂන් දුන්නොත් ඒ මත අපි ඩිපෙන්ඩ් වෙන්න ඕන. ඒ නිසා අඩුතරමින් හැම විශේෂයකටම එක දිනයක්වත් කිව්වොත් මෙන්න මේ බිඳුව තීරණය ගන්න බෑ. අඩුතරමින් එකක් වෙන් කරන්න. නමුත් එහෙම සීමාවක් නැත්තම් උපරිම තීරණ ටික ගන්න. දැන් යන්නේ ඊළඟ අවස්ථාව. දැන් පටන් ගන්න මනුෂ්‍යක වගේ වීඩියෝ කෝල් දුලංචි යන්න තුන්වෙනි අවස්ථාවට දෙවෙනි ස්ටේජ් එකට අපි පටන් ගන්නේ මුලින්ම තියෙන පද්ධති තත්ත්වයේ තුනේ. අපිට දින 3ක් ලක්. දැන් OB සම්බන්ධ තීරණ ගන්න යන්නේ. අපි තීරණ ගන්න OB වලට එක දිනයක්වත් වෙන් කරන්නේ නැහැ. හැමතිස්සෙම පටන් ගන්න සීමාවක් නැත්නම් අන්නේ එවෙනි තීරණය. එකක්වත් වෙන් කරන්නේ නැහැ. වෙන් කරන්නේ නැත්නම් අපිට ඉතිරි වෙනවා දින 3ම. දින 3ම ඉතිරි වෙනවා. වෙන එක සටහන් කරමු. දින 3ම. අපි තීරණයක් ගන්නවා ඔය OB වලට එක දිනයක් වෙන් කරා. එහෙනම් අපිට ඉතිරි වෙනවා දින දෙකක්. මෙතන තීරණය සඳහන් කරලා අපි එක දිනයක් වෙන් කරේ සිස්ටම් ස්ටේටස් එකේ ඉතිරි ප්‍රමාණය දින දෙකක්. තව තීරණයක් ගන්නවා OB වලට දින දෙකක් වෙන් කරා. දින දෙකක් වෙන් කරන් තීරණය ගත්තොත් අපිට ඉතිරි වෙන්නේ එක දිනයක්. රැෂනල් ඩිසිෂන්ස් මේකින් තර්කානුකූලව තීරණ ගන්න. මෙතන එතකොට අපි සඳහන් කරන්න ඕන අපි දින දෙකක් වෙන් කරලා එකක් අනිවාර්යෙන් ලියන්න. දින දෙකක් වෙන් කරාම එකක් තමයි ඉතිරි වෙන්නේ. තවත් තීරණයක් ගන්න පුළුවන්. අපිට දින 3ක් තියෙනවා. අනිත් සර්කල් වලට යන්න එපා. පළවෙනි එකකින් ගන්න උපරිම තීරණ ටික. අපි දිනයක් තවත් තීරණයක් ගන්නවා. අපි OB වලට වෙන් කරනවා දින 3ම. එහෙනම් අපිට වෙන්නේ නැහැ එක දිනයක්. දින 3ම වෙන් කරොත් එක දිනයක්වත් ඉතිරි වෙන්නේ නැහැ. බිඳුවයි. ඒ ඔන්න විදිහට තීරණ ගන්න. එහෙනම් බලන්න ඔයාලටම පොඩි අවස්ථාවක් දෙන්නම්. දෙවන සිද්ධියේ ඉඳලා තීරණ ටික ගන්න බලන්න තනියම. මෙන්න මේ පළවෙනි එකෙන් දෙකක් ඉතුරු කියන පදනම තුල තීරණ ටික ගන්න බලන්න. විනාඩියක්.
Udah බලමු මෙහා ඊළඟට දින 3ක් ඉතුරු කියන පදනම තුල දෙවැනි සබ්ජෙක්ට් එකට දාලා උපරිම තියෙන ටික ගත්තා. ඊට පස්සේ තමයි අපි යන්න ඕන අනිත් එකට. ඒ කියන්නේ පළවෙනි අවස්ථාවේදී OR වලට එක දිනයක් යොදනවා කියන තීරණය තුල අපිට දින දෙකක් ඉතුරු වුණා. දැන් එතන ඉඳලා අපි උපරිම තීරණ ටික ගන්න. දින දෙකක් තියෙනවා නම් අපි ගන්නවා තීරණයක් එක දිනයක්වත් OB වලට වෙන් කරන්නේ නැහැ. බිඳුවයි. ඒක රායි සර්කල් එක අඳින්න අවශ්‍ය නැහැ කලින් එකටම සම්බන්ධ කරගන්න. ඊළඟට දින දෙකක් තියෙන නිසා OB වලට එකක් වෙන් කරනවා. එහෙනම් ඉතිරි වෙන්නේ එකයි. දින දෙකක් තියෙන නිසා තීරණ ගන්න OB වලට දින දෙකම වෙන් කරා. එහෙනම් ඉතිරි වෙන්නේ බිඳුවයි. දින දෙකම වෙන් කරොත් බිඳුවයි. right එහෙනම් අපි දින දෙකක් ඉතුරු කියන පදනම තුන OB වලට දාලා සිළු පිළිගන්න ගත්තා. ඊළඟට යන අනිත් එකට සිස්ටම් ස්ටේටස් එක එකක් තියෙනවා. එක දිනයක් තියෙනවා. පළවෙනි තීරණේ එකක්වත් වෙන් කරන්නේ නැහැ. එහෙනම් දිනයම ඉතුරු වෙනවා. ඉතින් ගන්න එකක්වත් වෙන් කරේ නැත්තම් තව තීරණයක් ගන්න පුළුවන්. දින එකක් වෙන් කරන්න. ප්‍රතිවක් වෙන්නේ නැහැ. පුළුවන් තව තීරණයක් ගන්න දින දෙකක් වෙන් කරනවා කියලා. දින දෙකක් වෙන් කරනවා කියලා තීරණය ගන්න බෑනේ මෙතනදී. මොකද එක දිනයක් නම් තියෙන්නේ. කොහොමද දින දෙකක් වෙන් කරන්නේ? ඊළඟ අවස්ථාව එක දිනයක්වත් ඉතිරි නැහැ. එහෙනම් තීරණයක් ගන්නවා. දිනයක්වත් වෙන් කරන්නේ නැහැ කියලා. බිඳුව. චරයි එහෙනම් දෙවෙනි එකට දාලා දෙවෙනි පියවරේ සියලුම තීරණ ටික ගත්තා. සියලුම තීරණ ටික ගත්තා. අපි යන අවසාන පියවරට අවසානයේදී මතක තියාගන්න පද්‍ය තත්ත්වයේ බිඳුවක් වෙන්න ඕන. අපි දින 3 සම්පූර්ණ එක්සෑම් එකට කැප කරනවා. අපි එක දිනයක්වත් ඉතිරි කරගන්න නැහැ. ඒ නිසා අපි තීරණ ගන්නවා ඉඳ දාලා. දින 3ක් තියෙනවා නම් දින 3ම OM වලට වෙන් කරනවා කියන තීරණය තමයි එතන ගන්න. ඉතින්දී ගොඩාක් තීරණ ගන්න නැහැ. මොකද අවසාන බිඳුවක් වෙන්න ඕන නිසා. දින දෙක නම් අපිට ඉතුරු තියෙන්නේ OM වලට ඒ දෙකම වෙන් කරනවා. ඒ නිසා අපිට එතන ඒ අවසාන බිඳුව ඉතුරු වෙනවා. එක තීරණයක් ගන්න තියෙනවා අවසානයේදී. ඊළඟ දින එක නම් තියෙන අපි OM වලට ඒ දිනේ වෙන් කරනවා. මේක සටහන් කරන එක දිනයයි. එක දිනයක්වත් ඉතුරු නැත්නම් අපි OM වලට වෙන් කරන්න දිනයක් නැහැ. ඒ නිසා ඒකේ තීරණය බිඳුව. යනට ලොකේට්. අය ලොච්චරයි. මොනවා තමයි ඩයග්‍රෑම් එක අඳින්නේ මේක තරකානුක පදනමක් පටන් හොඳම දේ තමයි පළවෙනි පද්ධතියෙන් පටන් ගන්න පුළුවන් උපරිම තීරණ ටික ස්ටේජ් 1 වලට ගන්න. එතනින් පස්සේ සිස්ටම් ස්ටේටස් කීපයක් වලට එනවා. පද්ධතියෙන් කීපයක් එක එක පද්ධතියෙන් ගන්න පුළුවන් උපරිම තීරණ ටික ස්ටේජ් 2 වලට ගන්න. ඒ වගේ වෙන වෙනම පද්ධතියත් හතරම තීරණ ගන්න. ඊට පස්සේ අවසන් තීරණ ටික ගන්න. එතනින් අවසන්. දැන් අපි යමු ගන්නට ප්‍රතිලාභ ටික සටහන් කරා. මෙන්න මේ ටේබල් එකේ දැන් ඔය ගන්න ඕන තීරණ ටික අපහසුයි නම් ඔයාලට පාර හිතෙන්න මේ ටේබල් එක දිහා බලපුවහම යම් අදහසක් ඇති කරගන්න පුළුවන්. ටේබල් එක දිහා බලලා යම් අදහසක් ගන්න ඕන තීරණ මොනවද කියන එක පිළිබඳ ඇති කරගැනීමේ හැකියාවක් තියෙනවා. දැන් බලන්න ටේබල් එකේ OR වලට දිනයක්වත් ආදේශ වෙන්න ලොකේට් කරේ නැත්නම් ග්‍රේඩ් එකක් ලැබෙනවා. මේ ලැබෙන මාක්ස් මොනවා හරි එක ග්‍රේඩ් එකකින් දීලා තියෙන. ඊළඟට OB වලට එකපත් අසයින් කරේ නැත්නම් දෙකක් ලැබෙනවා. OM වලට එකක්. එක දිනයක් වෙන් කළොත් හැම විෂයකටම දෙක ගන්න ලැබෙනවා. දින දෙකක් වෙන් කරොත් 2යි 4යි 4 තමයි ලැබෙන්නේ. නමුත් හැම විෂයකටම දෙක ගන්න වෙන් කරන්න බෑනේ අපිට. ඊළඟ 4යි 5යි 4යි ඔය දින තමයි දිගින් රිටර්න්ස්. ඔයාලා තමයි ස්ටේජ් රිටර්න් කියලා කියන්නේ. අපි පියවරයන්ට දාලා ප්‍රතිලාභය. දැන් අපි සටහන් කරගෙන යමු. මම ඒක ගන්න වෙලත් සාමාන්‍යයෙන් අපි කරන්නේ ප්‍රතිලාභය ඔයාලට පුළුවන් වරහන් තුලේ ගන්න. මොකද ඔයාලගේ වෙනත් කලර්ස් දාගන්න නැති නිසා
මට මෙතන පුළුවන් වෙනත් වර්ණයකින් ප්‍රතිලාභය සටහන් කරන්න. සාමාන්‍යයෙන් වර්ණ අතුරු දාන්නේ මොනම එකක් කරලා පෙන්නන්න. මොකද වෙනස් කරන්න තීරණය ප්‍රතිලාභයයි. ඔයාලට දිනයක්වත් වෙන කරේ නැතුව එක ග්‍රේඩ් එකක් ලැබෙනවා. ග්‍රේඩ් එකක් ලැබෙනවා. කොට අපි මෙහෙම වර්ණ අතුරු දානවා. right ඊළඟට වාර්තන කොටේ අපි තියෙන ප්‍රතිලාභයක් සටහන් කරන්නේ එක දිනයක් වෙන් කළොත් දෙකක් ලැබෙනවා. දින දෙකක් වෙන් කළොත් ඒ දෙකක් ලැබෙනවා. දින තුනක් වෙන් කළොත් ප්‍රතිලාභය හතරක්. ඔයාලා වරහන් ප්‍රදා ගන්න ප්‍රතිලාභය වෙන්නන්න. මොකද මම වෙනම පාඩක් නිසා මට ලේසි. නැත්නම් වරහන් දාන්න තමයි ලේසි නැත්නම් පැටලෙන්නේ. ඊළඟට OB වල දෙවෙනි රෝ එක දිනයක්වත් වෙන් කරේ නැත්නම් දෙකයි. එක දිනයක් වෙන් කළොත් OB වලට ප්‍රතිලාභය දෙකයි. දින දෙකක් වෙන් කරොත් OB වලට ප්‍රතිලාභය හතරයි. දින තුනක් වෙන් කරොත් OB වලට ප්‍රතිලාභය පහයි. ඔය ගැන ටික මම අපෝ පල්ලෙහාට එන්නේ. එක දිනයක්වත් වෙන් කරේ නැත්නම් දෙකයි එකක් වෙන් කරොත් දෙකයි දෙකක් වෙන් කරොත් හතරයි. ඒ රේඛාව මත ප්‍රතිලාභය සටහන් කරලා යන්න. ආපෝ බිඳුවක් තියෙනවා. එක දිනයක්වත් වෙන් කරේ නැහැ කියන්නේ දෙකයි. එක දිනයක් වෙන් කරොත් දෙකයි. අයමත් බිඳුව තියෙන එක දිනයක්වත් වෙන් කරන්නේ නැහැ කියන්නේ ප්‍රතිලාභ වෙනස් වෙන්නේ නැහැ. අවසාන කරන්නේ OM වල. බලන්න කල්පනාවෙන් ගන්න ඉස්සලාම් තියෙන දින 3ක් වෙන් කළොත් OM වල දින 3ක් වෙන් කළොත් ප්‍රතිලාභය 4යි. OM වල දින 2ක් වෙන් කළොත් ප්‍රතිලාභය 4යි. OM වලට එක දිනයක් වෙන් කළොත් ප්‍රතිලාභය 2යි. OM වලට වෙන් කරේ නැත්නම් ප්‍රතිලාභය 1යි. ඔන්නක සියලුම ප්‍රතිලාභ අගයන් ටික සටහන් කරා අදාළ තීරණය මත. දැන් අපි කරනවා අපි දැන් වමේ සිට දකුණට ඩයග්‍රෑම් එක හදලා ප්‍රතිලාභ සටහන් කරලා තියෙනවා. දැන් තමයි පසුපසට සමාවර්තන ක්‍රියාවලියට යන්නේ. දකුණෙන් පටන් අරන් ආපස්සට ගමන් කරනවා. ආපස්සට ගන්නේ මෙන්න මේ ප්‍රතිලාභයන්ගේ සමුච්චිතාංගය. ඒ නිසා අපි මෙතනදී සමුච්චිතාංගය අපි ගමු. මුලින්ම දින 3ක් වෙන් කළා කියන එකේ ප්‍රතිලාභය අපි මෙන්න මේ පද්ධතිය යටින් ලියාගමු 4. මෙන්න මේ කොටසේ පාඩම් දෙන 4 තමයි අපි ගෙලින් ප්‍රතිලාභය 4. ඊළඟ මෙතන දින 2ක් වෙන් කරපුවාම ප්‍රතිලාභය 4 නේ. ඒකත් මේ පද්ධතිය යටින් ලියාගන්න 4. ඊළඟ එකේ දෙකයි. එකට යටින් ලියාගන්න මේ පාඩම් තියෙන ප්‍රතිලාභ 2. මම කියනවා මෙතන බිඳුව අදාළ එකයි දෙක. ඒ කියන්නේ සමුච්චිතකේ ගත්තේ. අර කොළ පාටින් මම ලිව්වට මේ නිල් පාට අගයන් ටික තමයි අරන් තියෙන්නේ. හැබැයි ඊළඟ එකට යනකොට ඒ තීරණයේ අගයන් දෙක එකතු වෙලා යන්නේ. එහෙනම් අපි මේ තුන්වෙනි එක යටින් ප්‍රතිලාභය දැන් සටහන් කරගන්නවා සමුච්චිත ප්‍රතිලාභය. සමුච්චිත කියන්නේ මේ හතරට දෙක එකතු වෙලා 6යි. ප්‍රතිලාභය 6යි. පළවෙනි තීරණය අනුව ප්‍රතිලාභය 6යි. ඊළඟට ඊළඟ බලමු. ඊළඟ බලන්න මේ දෙවෙනි තීරණය සම්බන්ධ වෙන්නේ දෙවෙනි පද්ධතියට දාලා එතන ප්‍රතිලාභය 4යි. 4යි මෙතන 2යි. මේ තීරණය මත ප්‍රතිලාභය 2යි. අයමත් දෙන්නේ 6යි. right ඊළඟට තීරණ අපිට මෙතන ඇත්තටම එනවා 1යි 2යි 3යි 4යි. 4 වෙනම හොයන්න ඕනේ. ඊළඟට බලන්න තුන්වෙනි මේ තීරණ දෙකක් දින දෙකක් වෙන් කළා කියන ප්‍රතිලාභය 4යි. ඒක කනෙක්ට් වෙන්නේ මෙතෙන්ට. එතන සමුච්චිතකේ 2යි 6යි ආයමත් 6යි. 4යි 2යි 6යි. ඊළඟ තුන්වෙනි එකේ දින 3ක් වෙන් කළා කියන ප්‍රතිලාභය 5යි. ඒ පහ සම්බන්ධ වෙන්නේ මෙන්න මෙතෙන්ට. ඒකේ ප්‍රතිලාභ සමුච්චිතකේ 1යි 5යි 6යි. දැන් මෙතන ඉන්නේ 6 6 තමයි ඉන්නේ. ප්‍රශ්න නැහැ ගානේ විදිහන්නේ. එහෙනම් අපි මෙතන 3ට දාලා 6ව 4ක් නයි 4ක් ආවේ තීරණ 4ක් තියෙනවා. ඒ තීරණ 4 සම්බන්ධ වෙන පද්ධතියත් එක්ක තියෙන ප්‍රතිලාභයට එකතු කරන්න සමුච්චිතකේ ගන්න. ඊළඟ දෙවෙනි කියවමු අපි. කොහොමද කරන්නේ? එතෙන්ට ගියාම අපිට පේනවා පළවෙනි තීරණය සම්බන්ධ වෙන තන 4ට පළවෙනි තීරණේ ප්‍රතිලාභය දෙක එකතු වෙලා ආයමත් දෙන්නේ 6යි.
ඊළඟට දෙවෙනි තීරණය ප්‍රතිලාභයෙන් 2ට මෙතන 2 එකතු වෙලා 4යි. ඊළඟට එක තීරණ 3යි එන්න ඕන. මොකද ඉරි 3යි තියෙන්නේ. ඊළඟ 3යි. 4ට 1 එකතු වෙලා 5. පැහැදිලිද? ඔන්න බලන්න. මම නැවත මේක අයින් කරලා පෙන්නන්නම්. අපි දෙවන පද්ධතිය තුළ තීරණයක් ගත්තා. එක දිනක් අතෝබිය වලට වෙන් කරන්න ප්‍රතිලාභය 2යි. එතන කලින් සමුච්චිතගේ 4නේ 4යි 2යි 6යි. ඊළඟ තීරණය එක දිනක් වෙන් කරන ප්‍රතිලාභය 2යි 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 මෙතන 2යි 4යි. ඊළඟ තුන්වෙනි තීරණය දවස් දෙකක් වෙන් කරනවා. ප්‍රතිලාභය 4යි 4යි 1යි 5යි. ඊළඟ අවස්ථාවේ තියෙන්නේ අවස්ථා දෙකක් විතරයි. මොකද තීරණ දෙකයි තියෙන්නේ. එන පළවෙනි කියන්නේ 2යි 2යි 4යි. ඊළඟ එකේ 2යි 1යි 3යි. ඔය දෙක තමයි එන්නේ. දැන් අවසාන අවස්ථාවේ එක තීරණයයි 1යි මෙතන 2යි 3යි. කෙලිමගේ 3යි. අවසානයකට යන්න දැන් මෙතනට. එතනට ගන්න සමුච්චිතගේම. දැන් සමුච්චිතගේම ගන්න. තීරණ 4ක් තියෙනවා එතන බලන්න. මේ දැන් මෙතන 4ක් තියෙනවා. දැන් මෙතන අපි සාමාන්‍ය උපරිම කිරීම අරමුණක් නිසා මේ සියල්ල සංසන්දනය කළ වැඩිම එකයි තෝරගන්න. ඒතර 6 කියමු ඔක්කොම එකයිනේ. ඒ නිසා 6යි 1යි 7යි. එතන වැඩිමගේ තෝරගන්න. නමුත් වැඩිමගේ ඊළඟ එකේ 6 4 6. අන්න එතන අපිට පුළුවන් වැඩිමගේ තෝරගන්න. ඒ වගේ අවස්ථාවකදී අපි තෝරගන්න වැඩිමගේ මේක අපි highlight කරගමු. මේක තමයි වැඩිමගේ 6. right ඊළඟ එකේ වැඩිමගේ 4. highlight කරගත්තාම මේ ඊළඟට එකයි තියෙන එකම තමයි ගන්න වෙන්නේ. එහෙනම් දැන් අපි ගන්නේ 6යි මෙතන 2යි. නම් මේ පළවෙනි පටන් ගන්න තැනට දාලා ඉන්නේ මෙතන 6යි 2යි 8යි. ඊළඟට බලන්න 6යි 2යි ඊළඟ තීරණේ තියෙන්නේ 4ට දින දෙකක් වෙන් කරන ප්‍රතිලාභය 2යි උත්තරේ එන්නේ 6යි. ඊළඟට තියෙන්නේ දින 3ක් වෙන් කරන ප්‍රතිලාභය 4යි ඒකට සමුච්චිතගේ 3 එකතු වෙච්චාම 4යි 3යි 7යි. දැන් නැවතත් ඔන්න ඔය අගයන් 4 සංසන්දනය කරලා තෝරගන්න වැඩිමගේ මොකද අපි අරමුණ මැක්සිමයිසේෂන් නිසා අපි තෝරගන්න වැඩිමගේ වෙන්නේ 8. ඊළඟ 8 ආපු මාර්ගය තමයි අපේ ප්‍රොසෙස් සිදුවන. මේ 8 කොහොමද ආවේ? මේ තීරණ 4ෙන් දෙවන තීරණය. 2ට 6 එකතු වෙන නිසා අපි ඒක highlight කරගමු. වෙන පාටක් තමයි පැහැදිලිව පේනවා. අපි highlight කරගමු. අපිට මෙතන 8 ආවේ 7 කියන්නේ පළවෙනි තීරණයගේ දෙවෙනි තීරණය. මෙතන මේ 2ට පාඩ වෙන්නේ. ගමු black color එකකින් දෙනවා. right එහෙනම් බලන්න දැන් අපිට මෙතන අත ඉන්නේ මේක තීරණයක්. මෙතන 6 කොහොමද ආවේ? 6 කියන්නේ මුලින්ම තියෙන අංකය මේ දෙවෙනි පද්ධතියට අදාළව මෙන්න මේ පළවෙනි තීරණය. නිසා තමයි 6 එන්නේ. එතන ප්‍රතිලාභය 2යි. මෙතන 4යි 6යි. මෙතන 4 ආවේ මොකද මෙන්න මේ මේක තමයි ප්‍රොසෙස් සිදුවීම. right ඔයලා මාර්ගයේ මේ ප්‍රොසෙස් සිදුවීම බලන්න මම ඒක ඩිෆයින් කරන්න කියන්නම්. අපි දැන් ගත්තේ සබ්ජෙක්ට් එක අපි ගත්තේ මුලින්ම OR මේ ඉන්ටර්ප්‍රිටේෂන් එක යන්නේ OP OM ඒ සබ්ජෙක්ට් එක. එතකොට grades අපි ගත්තා OR වලදී බලන්න grade එක වුණ පස්සේ ගමු audition එකට යමු. number of days කොච්චර calculate කරාද? days allocation කියන එක OR වලට අපි allocate කරේ මේ තීරණය අනුව බලන්න highlight කරලා තියෙන මාර්ගයේ එක දිනයයි. ඒ අනුව grade එක එනවා 2ක්. OP වලට allocate කරේ බලන්න මේ black අපි highlight කරලා තියෙන එකේ දින බිඳුව එක දිනයක්වත් allocate කරලා නැහැ. නමුත් grade එක ඉන්නේ එතන return එක තියෙනවා 2ක්. එතන return එකයි ගන්න. edition එකේ return එකයි ගන්න 2ක්. OM වලට අපි assign කරනවා දින බලන්න OM එකට 2ක් assign කරනවා. ඔක්කොම දින 3යි.
හැබැයි ග්‍රේඩ් එක 4ක් වෙනවා. එතකොට දැන් බලන්න සම්පූර්ණයෙන්ම අසයින් කරනවා දින 3ක්. දින 3නේ තියෙන සම්පූර්ණ ග්‍රේඩ්ස් මැක්සිමම් එක ගන්න 8ක්. right? එතකොට දින 3යි අපි ඔක්කොම අසයින් කරේ ප්‍රතිලාභය 8ක්. මේක තමයි අපේ ඔප්ටිමම් සොලියුෂන් එක. පැහැදිලි වලට ප්‍රසස් විසඳුම හොයාගත්තා. මේ කොටසේ මම ප්‍රසස් විසඳුම අපි ඇලොකේට් කරේ දින 3ම right දින 3ම අසයින් කරනවා. වැඩිම ප්‍රතිලාභය 8ක් අපිට ලබා ගන්න. කොච්චර උත්සාහ කළත් ඔයාලට මේ දින වෙන් කරන ආකාරය වෙනස් කරලා මේ 8ට වැඩිය ග්‍රේඩ් එක වැඩි කරගන්න බෑ. ඒක තමයි ඒකේ විශේෂත්වය. මම හිතන්නේ ඔයාලට හැමෝටම කියනවා තව ගණන් කිහිපයක් හදමු. කොච්චර මේක න්‍යාය කියලා ගන්න තියෙන්නේ. කොයි ගණන් හදුවත් ඒ ගානේ වෙනස විතර තියරි සම්පූර්ණයෙන් දැන් කරලා ඉවරයි. පටන් ගන්නවා පද්ධතියෙන් එක තියරකට දාලා තීරණ ගන්නවා. ඊළඟ පියවරට යනවා තීරණ ගන්නවා. ඒ විදිහට ගිහිල්ලා තමයි අපි අවසාන විසඳුම ලබන්නේ. මොනවාද ගැටලු තියෙනවා නම් අහන්න. ප්‍රතිලාභය ගන්න විදිහ කියන්නේ කියලා ප්‍රතිලාභය ගත්තේ ටේබල් එකේ ගානට යනවා. ගාන තියෙනවා. දැන් රිටර්න් එක මෙහෙමනේ OR සබ්ජෙක්ට් එකේ මේ උඩින් තියෙන දින ගන්න. එක දිනයක්වත් දැම්මේ නැත්නම් ග්‍රේඩ් එක එකක්. OR වලට එක දිනයක් වෙන් කරා නම් ග්‍රේඩ් එක දෙකක්. OR වලට දින දෙකක් වෙන් කරා නම් ග්‍රේඩ් එක දෙකක්. දින 3ක් වෙන් කරා නම් 4යි. ඔය විදිහට තමයි අපි ඩයග්‍රෑම් එකේ බලන්නේ 1 2 3 4 මේ ඩයග්‍රෑම් එකේ සම්පූර්ණ කරලා තියෙනවා. OR කියන ස්ටේජ් එකට යන්න බිංදුව නම් 1යි, 1 නම් 2යි, 2 නම් 2යි, 3 නම් 4යි. ඒ විදිහට මේ හැම ස්ටේජ් එකකම අර ටේබල් එකේ වැලියුස් තමයි දාලා තියෙන්නේ. right? ඒතකොට OB ගත්තාම මෙතන අපි තීරණ සමාන තියෙන අවස්ථා කීපයකද ගන්නවනේ. ඒතකොට මේ වැලියු එක වෙනස් වෙන්නේ නැහැ. එක බිංදුවක් කියන අවස්ථාව හැම තීරණයකදීම බිංදුව. හැම තීරණයකදීම බිංදුව. දෙකක්. බිංදුවනේ දෙකක්. ඒක වෙනස් වෙන්නේ නැහැ. ඒ කියන්නේ දිනයක්වත් අසයින් කරේ නැත්නම් රිටර්න් එක දෙක ගන්න තමයි එන්නේ. මෙතන දින 3ක් ගන්නොත් 4යි. මෙතන එක දිනයක් වගේ තමයි අවසාන කියන්නේ. නමුත් මෙන්න මැද අවස්ථාවල තමයි එකම තීරණය රිපීට් වෙන්නේ. right? එකම තීරණය රිපීට් වෙන්නේ. ලක්වෙදී වගේ කැමරා එක ඔන් වෙලා තියෙනවා. හැමෝටම පේනවා. right? හොඳයි. සමහර කැමරා දාලා බලනවා මේ අපිට බලන්න අපි පේනකම් නැහැ. ඔයාලා අපිට පේනක තමයි වෙන්නේ. ඒ නිසා කැමරා දාන්න එපා. right? හොඳයි අපි නම් ගැටලු නැත්තම් අපි හතම තවත් දාලා ගැටලු තියෙනවා නම් අහන්න පුළුවන්. මේක එච්චර සංකීර්ණ නැහැ. හරි සරලයි. අපි යමු තවත් දාන්නකට. හොඳයි. මේ මම ඇඳලා තියෙනවා මෙතන. මේක කම්ප්ලීට්ම නැහැ නිකන් දල වශයෙන්. නමුත් දැන් කම්ප්ලීට් එක අපි වයිට් බෝඩ් එකේ ඇඳලානේ. මේ විදිහට තමයි අපි තීරණ ගත්තේ. ඊළඟ එක suppose a person need to travel from territory A to territory J පුද්ගලයෙකුට A නගරයේ සිට J නගරයට යන්න අවශ්‍යයි. The journey would require traveling by trains to unsettled terraces. මේ ත්‍රස්තවාදී කලබල තියෙන කාලය තුල settle කරලා නැති ඒරියා එකක් කරා තමයි යන්නේ. There is a serious danger of the attack by the robots. The traveler has a choice as to which terrace to travel to en route possible shown in the figure, where each territory is represented by critical circle letter and the direction of the travel is from left to right. මෙතන කියන්නේ ඒ නගරෙ සිට ඒ නගරෙ යන්න ඕනේ. මේ යනකොට මේ ත්‍රස්තවාදීයන්ගෙන් මුදා නොගත් ප්‍රදේශ හරහා ගමන් කරන්න වෙනවා. ඒ වගේ යනකොට යම් බලපෑමක් වෙන්න පුළුවන්. He is quite concerned about his safety. මේ පුද්ගලයාගේ ආරක්ෂාව ගැන හිතනවා and wishes to determine the safest route.
එයා ප්‍රාර්ථනා කරන මේ හරහා ගමන් කරනකොට වඩාත්ම ආරක්ෂිත මාර්ගය තුල යන්න. Life insurance policies are offered to travelers. මේ පුද්ගලයාට ජීවිත රක්ෂණ යෝජනා කරලා තියෙනවා. Cost in ₹1,000 for the standard policy on train run from the territory I to J are provided in that figure around the age. Safest route is the one which the cheapest total life insurance policy. අපිට කියනවා මේ පුද්ගලයාට මේ ඒ ඉඳලා J දක්වා යන මාර්ගය හඳුනා ගන්න කියලා තියෙනවා වඩාත්ම ආරක්ෂාකාරී මාර්ගය සහ life insurance වලට අදාළ ධර්ම වියදම හැකිතරම් අඩු වන විදිහට මේ ඩයිනමික් ප්‍රෝග්‍රෑමින් යූස් කරලා තමයි හොයාගන්න කියන්නේ. මේ ගොඩක් මේ ඉංග්‍රීසි වලින් මේක තේරෙන්නේ නැතුන ප්‍රශ්නයක් නෑ. මම සාරාංශගතව කිව්වා. පුද්ගලයාට ඒ සිට J දක්වා යන්න ඕනේ. යනකොට ත්‍රස්තවාදීන්ගේ මුදා නොගත් ප්‍රදේශ හරහා ගමන් කරන්න වෙනවා. මේ යනකොට යම්කිසි ආරක්ෂාවට ගැටලුවක් වෙන්න පුළුවන්. ඒ නිසා සේෆස්ට්ම රූට් එක කියන්නේ වඩාත්ම ආරක්ෂිත මාර්ගය යන්න තමයි උත්සාහ කරන්නේ. හැබැයි එතනදී උත්සාහ කරන මේ ඉන්ෂුරන්ස් කම්පැනි එක ලයිෆ් ඉන්ෂුරන්ස් පොලිසිස් දෙනවා. හැබැයි මේ ඩේන්ජරස් එක වැඩි වෙනකොට පොලිසිස් වල charges වැඩිනේ. අපි දන්නවනේ අවදානම් වැඩි නම් වැඩි අග්‍රීමක් කරනවා කියලා. ඒ නිසා මෙතනදී උත්සාහ කරන්නේ මේ සේෆස්ට්ම රූට් එක යන්නත් ඕනේ. හැබැයි ඉන්ෂුරන්ස් වලට ගාණ අඩු කරගන්නත් ඕනේ. චීපස්ට්ම ලයිෆ් ඉන්ෂුරන්ස් පොලිසි එකක් තමයි ගන්න යන්නේ. ඒක තමයි සාමාන්‍ය මොකක් පිළිගන්න නේද? වාහනයක් අපි ඉන්ෂුර් කරනකොට බලන්නේ අඩුම වාරකයකින් ඉන්ෂුර් කරගන්න. හැබැයි අපේ අවදානමත් අඩු වෙනවා. ඔක්කොම බලලා මැක්සිමම් ප්‍රිසිෂන් එකකට යන්නේ. ඒ වගේ මෙතනදී අපිට දීලා තියෙනවා මෙන්න මේ විදිහට තමයි යන්නේ. මේ ගාන හරියම ලේසි. මම ලේසි කියන හේතුව තමයි මම ඉස්සෙල්ලා ගාන කිව්වා. ගාන හදන්න කලින් අපිට පියවර හඳුනා ගන්න. තීරණ විචල්‍ය හඳුනා ගන්න. පද්දේ තත්ත්වය හඳුනා ගන්න. ඊළඟට අරමුණ හඳුනා ගන්න. දැන් මේකදී මේ ගානේ අපිට ඇත්තටම පියවර හඳුනා ගන්න දෙයක් නැහැ. ගානේ දීලාම තියෙනවා. ඔයාලට පේනවා මේ ටේබල් එකේ ස්ටේජ් 1 2 3 4 කියලා තියෙනවා. ප්‍රධාන නගර හතරක් පසු කරමින් තමයි යන්න තියෙන්නේ. යන්න තියෙන්නේ ඒ වර ඉඳලා ඡේදක්. right ඒ ගමන් කරන මාර්ගයත් මේකේ දීලාම තියෙනවා. තීරණ ගන්න දෙයක්වත් නැහැ අතරම. අපි ස්ටේජ් 1 වලදී A වල B වලට යනවා, A වල C වලට යනවා, A වල D වලට යනවා විදිහට යන්න තියෙනවා. right ඒ නිසා තීරණ ගන්න දෙයක්වත් නැහැ. already මේ ඒ ඔක්කොම කරලා තියෙනවා. පොස්ට් එක දීලා තියෙනවා. දැන් අපි කරන්න ඕනේ නම් ඩයග්‍රෑම් එක ඇඳලා සේෆස්ට්ම රූට් එකක් හොයා ගන්න ඕන. පොස්ට් එක මිනිමයිස් කරන විදිහ. මිනිමයිස් කරන විදිහ. අපි නම් බලමු මේ කන්වේන්සින් කරන්න. නමුත් අපි වට ඕනම ඉස්සරහට වර පියවර හතර මේ ගැටලුවට දාලා අපි අර ලියාගත්තොත් හොඳයි. ඒක තමයි හැමදාම පිළිම කරන්න ඕන ප්‍රධාන කාර්යයක් කියලා මම කිව්වා. ඒ නිසා ඒ කිව් එකට අදාළව අපි ටිකක් ලියාගමු. මේ මොනවාද කියන්නේ. එහෙනම් පියවර ලියන්නේ ස්ටේජ් 4යි කියලා. ඔයාලා ලියා ගන්න පියවර 4යි. ගානම දීලා තියෙනවා. ඔබ්ජෙක්ටිව් එක මොකක්ද වෙන්නේ? පැහැදිලි කාට cheapestම route එක තමයි safest route එකේ cheapestම life policy එකත් එක. ඒ කියන්නේ minimization objective. අරමුණ අවම කිරීම. system status කියලා කියන්නේ ඉතින් මේකේ එහෙම විශේෂ සම්පත් ප්‍රමාණයක් ගැන කියන්නේ අපිට යන්න තියෙන්නේ ඒ වල ඉඳන් J දක්වා. ඒ නගරේ ඉස්සර J නගරේ දක්වා. ඒක තමයි පද්දෙත් වෙන්නේ. distance variable කොහොමද අපි ගමන් කරන්නේ? යා යුතු ගමන් මාර්ගය. කොච්චරයි? පොඩි එක තමයි සීන අපි නම් ගාන හදමු. දෙවෙනි ගානේ සම මේකට දාන්න. ඊට පස්සේ ඔයාලට තනියෙන් මේක නැවත තරම් හදන්න පුළුවන්. මම මෙතන ආපහු නැවත ලියන්න යන්නේ නැහැ. කෙලින්ම අපි පියවරට කියලා බෙදාගමු. ස්ටේජ් 4යි ස්ටේජ් 1. දැන් කෙටියෙන් ලියන්න S2 ආපහු ස්ටේජ් කියලා දෙකට වචන ලියන්න අවශ්‍ය නැහැ. S3 right ඊළඟට ස්ටේජ් 4 S4 මේ විදිහට පියවර 7කට බෙදා ගන්න. හොඳයි අපි නම් පටන් ගමු. යන්න තියෙන්නේ ඒ මාර්ගයේ සිට ඒ නගරයේ සිට J
නගරේද question එක බලන්න පුළුවන්ද කියලා අහනවා. ඇත්තටම මේවා කලින් ඔයාලට email කරලා තියෙන්නේ print out කරන් තියාගන්න ඕනේ. right? ඉතින් නැත්තම් question එක බලන්න. මම මේ කොටස දෝනේ table එක දෝනේ. මේ කොටසත් පෙන්නන්නම්. Suppose person need to travel from A to J. A ඉඳලා J වලට යන්න ඕනේ. යනකොට ත්‍රස්තවාදීන්ගේ මුදාන්ක ප්‍රදේශයක ගමන් කරන තියෙනවා. ඒ වගේ ආරක්ෂා පිළිබඳ එකක් තියෙනවා. ඒ සඳහා ඉන්ෂුරන්ස් පොලිසිස් සපෝට් කරනවා. දැන් අපිට කියන්නේ මේ safest route කියලා කියන්නේ වඩාත් ආරක්ෂිත මාර්ගය ගමන් කරන්න ඕන. ඒ වගේම අපි උත්සාහ කරන්න ඕනේ ඉන්ෂුරන්ස් සලයන පිළිම අඩු කරගන්න. මොකද අවදානම වැඩි වෙන මාර්ගයක් තෝරගත්තොත් ඉන්ෂුරන්ස් පොලිසි එකේ ගාණ වැඩි. ඒ නිසා ඉන්ටරැක්ට් මේ ආරක්ෂාවක් දෙකක් වෙන්න පුළුවන්. එතකොට මේක තමයි ඉතින් දිලු විස්තරේ මේකේ තියෙන ලොකු දෙයක් මේක නැහැ ඉංග්‍රීසි ගොඩක් විතර බය වෙන්න එපා මම කිව්ව සාරාංශය මතක ගන්න ඒක වලට පොඩ්ඩක් බලන්න පුළුවන් ඊළඟට අපිට දීලා තියෙනවා මේකේ කොහොමද ගමන් කළ යුතු කියන මාර්ගය අපි නම් තීරණ ගන්න තියෙනවා ස්ටේජස් කියන එක සාමාන්‍යයෙන් ඩයිනමික් ගතික ප්‍රක්‍රියා ගානකදී හඳුනා ගන්න ඕන පියවර මොනවද තීරණ පද්ධතිය කොහොමද ඊළඟට අපි හඳුනා ගන්න ඕන මොනවාද අපිට ගතික තීරණ අරමුණ මේකේ ඔක්කොම සරලයි රේසින් තීරණය කරගන්න ඕන එහෙනම් අපි හදමු ගාන මුලින් අපි යන්නේ A වල ඉඳලා අපි ඒක සටහන් කරමු. පද්ධතිය වෙන්නේ A නගරේ. අවසාන වෙන්නේ J නගරේ. යප්න කියලා හරි. එහෙනම් අපි ගාන දීලා තිනවා A වල ඉඳලා B ට යනවා. A වල ඉඳලා C ට යනවා. A වල ඉඳලා D ට යනවා. එහෙනම් අපි මේ විදිහට දීප ගන්න වෙන්නේ ගාන දීලා තින විදිහට ගන්න පළවෙනි පියවරේදී A වල ඉඳලා B ට යනවා. A වල ඉඳලා C ට යනවා. A වල ඉඳලා D ට යනවා. එයාගම ගාන දීලා තින A C AC කියන්නේ නගරය තමයි AC AB දැන් මේක තේරුම් ගන්න ගන්න කියලා තියෙන දේ A වෙන B වලට යන්න පුළුවන් A වල ඉඳලා C වලට යන්න පුළුවන් ඒවලවල් පොස්ට් එකක් දීලා තියෙනවා ඒකත් ඕන මේ ගාම සටහන් කරලා යන්න පුළුවන් දේශී ඕනනම් ඒක දීලා තිනවා A වල ඉඳලා B ට 2 4 2 2 4 3 නේ 2 4 3 මේක තමයි ප්‍රතිලාභය අතර පොස්ට් එක මේකද ගන්න පිළිවෙන්නේ වෙන අපිට තීරණය ගන්න ඕන ඉස්සෙල්ලා ඉලක්කම් දෙකක් එන්නේ මොකද ඒ නෝට් එකෙන් දීලා තියෙනවා ඊළඟ බලන්න ස්ටේජ් 2 වල ගානේ ඕන ගාන පෙන්නන්න ගන්න නැති නිසා සමහර අයට බලන්න මේ ගානේ ඊළඟට ගන්න තියෙන කොහෙද D වල ඉඳලා E වලට යන දෙවෙනි ස්ටේජ් එකේ D E B F B G C E C F C G D E D F D G ඒක පිළිවෙලට දීලා තියෙනවා අපි ඒක සටහන් කරන්න ඕන අපි ගානට ඒක හරියම ලීසියක් ගොඩක් හිතන දේවල් නැහැ අයිමත් දෙන්නේ අපිට නගර තුනයි E F G E F G දැන් අපි යන්න ඕන තීරණ ගන්න ඕන මෙතන අපි සටහන් කරගමු නගර E F G බ්‍රැකට් එක මෙතනදී දැන් මේ ට්‍රේන් ප්‍රශ්නයක් අහන බ්‍රැකට් එක දාන්න ඕනද කියලා මෙතන අත්‍යවශ්‍යම නෑ මොකද එක ඉලක්කමනේ තියෙන්නේ ඒ නිසා අපි ආත වින් කරගන්නයි බ්‍රැකට් එක දාන්නේ ඒ නිසා මෙතන දැන් මෙතන බලන්න යන D වලින් E වලට යනවා B වලින් F වලට යන්න පුළුවන් B වලින් E වලට යන්න පුළුවන් ඒ වගේම C වලින් D වලට යන්න පුළුවන් E වලට යන්න පුළුවන් C වලින්
F වලට යන්න පුළුවන්. C වලින් G වලට යන්න. ඊළඟට D වලින් E වලට යන්න පුළුවන්. F වලට යන්න පුළුවන්. G වලට. ඊළඟ ගාන පිළිවෙල අපේ තියෙන සියල්ලම ගත්තා. ඔකට ඕන නම් ප්‍රතිලාභ පිළිවෙලක සටහන් කරගෙන යන්න පුළුවන්. මේක දීලා තියෙනවා ප්‍රතිලාභ මේ පිළිවෙල එක B වලින් E වලට F වලට G වලට 7යි 4යි 6යි 7යි 4යි 6යි එතන 7යි 4යි 6යි ඊළඟ C වලින් යනකොට ප්‍රතිලාභ මේ රිටර්න් එක දීලා තියෙන්නේ C වලින් යනකොට 3යි 2යි 4යි 364 3යි ඊළඟ තියෙන්නේ 2යි 4යි එකපාරම ඉලක්කම් තුනක් පරිදයක් ලේසි ඒතකොට හරියට කරන්න හැබැයි වැරදුනොත් ඊළඟට D වලින් බලන්න D වලින් ඉඳලා තියෙන පිළිවෙල 4යි 1යි 5යි 4යි 1යි 5යි ගාන ටිකත් මේක පේනකොට ගාන බලන්න අපි පිටින් තමයි B වලින් ඉඳලා E වලට 7යි B F 4යි B G 6යි 4 6 7 4 6 3 2 4 4 1 5 කොට ඉවරයි ඒක ස්ටේජ් 3 වලට යනවා E H E I F H F I G H G I දැන් අපි අගමනයකට එතන යන්නේ තුන්වෙනි ස්ටේජ් එකේදී H and I ඊට දාලා තීරණ ගන්න H and I තුන්වෙනි එකට යනවා H වලට මේ එක්ස්පීරියන්ස් එක කාට පස්සේ ලස්සනට මේක අඳ ගන්න පුළුවන් ගඳින් දැන් ඔක්කොම එකට එනවා ඔයාලා අවබෝධයක් නැතුව ඇඳොත් මේ ඒ මම මෙතන මේ දෙක මෙහෙම ගත්තේ නගර දෙකයි දැන් තියෙන්නේ ඒක නම් කරගමු H I කාරණා දෙක අතර පස්සේ මේ එක්ස්පීරියන්ස් වලට එනවා දැන් අපි ගන්නවා E වලින් H වලට යනවා E වලින් I වලට ඊළඟට F වලින් H වලට යනවා F වලින් I වලට යනවා G වලින් H වලට යනවා G වලින් I වලට පිළිවෙලට අපි සටහන් කරගෙන යමු E H E I ස්ටේජ් 3 අපි ඉන්නේ EHI 1 4 4යි 4යි ඊළඟට තියෙන්නේ ස්ටේජ් 3 1 4 6 3 ඊළඟ අවසානයකට අපි යමු ගාන ටික බලන්න. ඊළඟට අපි අවසාන වශයෙන් තියෙන්නේ ගාන ටික. තුන්වෙනි ස්ටේජ් එකේ හතරවෙනි ඉඳලා H ඉඳලා J වල යනවා I ඉඳලා J යනවා. ප්‍රතිලාභයේ තියෙන 3යි 4යි. තීරණ දෙකක් තියෙනවා. J වලට යන්නේ 3යි 4යි. තේරුම් සම්බන්ධකම් දෙක අවසානකට ඉච්චරයි. 3යි 4යි ප්‍රතිලාභ. ඉන්න අරගෙන සම්බන්ධ කරමු. H වලින් J වලට යන එකයි I වලින් ප්‍රතිලාභයේ තියෙන 3යි 4යි. මේ ගාන විස්තරේ නම් මුලින් කියලා දෙනවා මේක දීලා තියෙනවා කියලා සර්කල් වලින් ප්‍රසම් කරන සිටිස් කියලා තියෙනවා. ඇත්තටම මම ඒ වලට මේ ගාන අඳගෙන හිට කියලා දුන්නා. මේ ඔරිජිනල් ගානේ මේ විස්තරය තුල තියෙන්නේ බලන්න මේක අඳපු රූපසරණ වලට දෙනවා.
The travelers has the train which is through that route possible shown the figure කියලා කියන්නේ ඒක පෙන්වන්න කරන පහත වගේ එයාද represent by the circle letter and the direction of the travel from the left to right. ඒ කියන්නේ ඔය diagram එක දීලා තියෙනවා. නමුත් මම ඔයාලට ඒක අඳින විදිහට කියලා දුන්නා. ඒකට හොඳයි තව අවබෝධයක් ලැබෙනවා. මම ඒ දානයක් මේ දීලා තියෙන ඉස්සර වැඩිය ටිකක් තව වැඩිපුර වැඩ කොටසක් කරේ. ඒකවල බලන්න මේකේ 3 4 අවසානයේ පිරිවැය J වලට යන 3යි I J වලට යන 4යි. හරියට බලන්න H J එක I J එකයි අපි යන්නේ කියලා. H J 3යි නේ. කතා කරනවා සම්පූර්ණ වලදිනවා. H J 3යි I J 4යි. right. දැන් අපි සමුච්චිතගයන් ටික හොයාගන්න. right. සමුච්චිතගය අපි ගමු. පිරිවැය තියෙන්නේ මෙතන ගන්න කෙලින්ම තීරණයේ අගය 3යි. මෙතන අගය තීරණයට දාලා 4. ඊළඟ මෙතෙන්ට යන්න. මෙතනදී කලින් 3ට එකක් එකතු වෙලා 4ක් වෙනවා. ඊළඟ මේ 4ට මෙතන 4 එකතු වෙලා 8ක් වෙනවා. ඊළඟ මෙතෙන්ට එන්න. 3ට මෙතන 3ට 6 එකතු වෙලා 9ක් වෙනවා. සමචිතගේ ගන්න. ඒ තීරණයට දාලා රිටර්න් එකට කලින්ගේ අගය එකතු වෙනවා. මෙතන 3ට 4 එකතු වෙලා 7ක්. තීරණ දෙකක් වැලියුස් දෙකයි. ඊට සංඛ්‍යාවෙන් තමයි තීරණ සංඛ්‍යාව තියෙන්නේ. මෙතන තීරණ දෙකක් තියෙනවා 3යි 3යි 6යි 1යි 4යි 3යි 7යි. දැන් මේ වගේ අවස්ථාවකට අපි සංසන්දනය කරලා තෝරගන්න ඕන අඩු මගේ. හේතුව තමයි අපි අරමුණ පිළිවෙල අවම කිරීම. ඉස්සෙල්ලා ගත්ත වැඩි මගේ. දැන් අපි highlight කරගන්නේ අඩු මගේ. අඩු මගේ හේතුව අපි අරමුණ first minimize. වල අඩු මගේ එlement. දැන් ඒකත් එක තමයි ඊළඟ එකේ cumulative එක ගන්න. ඊළඟට අපි යමු 4යි 7යි මෙතන 11යි. ඊළඟට මෙතන 7යි 4යි ආයෙමත් 11යි. තුන්වෙනි එකේ 6යි මෙතන 7යි 13යි. මොන හරිද කියලා 4යි 7යි 11යි මෙතන 4යි මෙතන 7යි 11යි මෙතන 6යි 6යි 12යි. මනස 13 එක වැරදි 12. හොඳයි. උත්තරය ගන්න තිබ්බා. එක්කෙනෙක් නම නැහැ නොකිය තමයි ගන්න තිබුණේ. හොඳයි. නම නොකිය වල තමයි. ඊළඟට මෙතෙන් අපි ගමු. cumulative වගයන් ටික කලින් අපි සිලෙක්ට් කරමු පස්සේ අවමගේ. මෙතන 4යි 3යි 7යි ඊළඟට 4යි 3යි 7යි 7යි 2යි 9යි ඊළඟට 6යි 4යි 10යි 6යි 4යි 10යි ඒ අනුව එතන තීරණ 3යි වැලියුස් 3ක් කියලා බලන්න හත් කියලා එන්න 4යි 3යි 7යි මෙතන 2යි මෙතන 7යි 9යි 4යි මෙතන highlight කරලා තියෙන 6යි 10යි ඊළඟ එකේ තීරණ 3ක් තියෙනවා අනිවාර්යෙන් වැලියුස් 3ක් වෙන්න ඕනේ ඊතර සංඛ්‍යාව තීරණ සමාන වෙන්න ඕනේ එකේ පළවෙනිගේ 4යි 8යි ඊළඟට 7යි 1යි 8යි 6යි 5යි 11යි දැන් බලන්න අපෝ 6යි 5යි 11යි 7යි 1යි 8යි මෙතන 4යි මේකේ 4යි 8යි දැන් අපි මේකේ highlight කරගමු අඩුමගේ මෙතන දෙකක් තියෙන නිසා අනිවාර්යයෙන් මේ දෙකම අපිට select කරන්න පුළුවන් මොකක් හරි 11ක් ගන්න 11 දෙකක් තියෙනවනේ 11 11 ගන්න කොහොමද තමයි ඊළඟ එකේ අඩුමගේ වෙන්නේ 7 ඊළඟ අඩුමගේ 8 දෙකක් තියෙන නිසා ඕන 8ක් අවසානට යමු 11යි 2යි 13යි 7යි 4යි 11යි 8යි 3යි 11යි එතෙන් අපි තෝරගන්නේ
අඩු මාර්ගය බලන්න මේකේ බහුල විසුමක් තියෙනවා. විකල්ප මාර්ග කීපයක් තියෙනවා. 11 ඕනම 11ක් කියන මාර්ගයක් අපිට තෝරගන්න බැහැ. ඉතින් අපි හඳුනගමු ප්‍රශස්ත මාර්ගය අපිට දෙවෙනි තීරණය 11යි ඉස්සෙල්ලා ඒක බලමු. මේක එකක් sorry මාර්ගයක් ඒ ඉඳලා C වල යන එතන C7 අඩුම ගහලා තියෙන්නේ පළවෙනි තීරණය. right ඒ කියන්නේ අපි මෙතෙන්ට යනවා. එතන 4 වෙලා තියෙන්නේ E වල ඉඳලා I වලට යනවා. I වල ඉඳලා J වලට. H වල ඉඳලා J වලට. A C E H J හොඳයි. උත්තර කියලා තියෙනවා. හර්ෂණ A C E H J A C E H J හොඳයි. හර්ෂණ උත්තරේ හරි. නමුත් තවත් හර්ෂණ විකල්ප තියෙනවා. right අපිට බලන්න මෙතනදී තුන්වෙනි 11 ගත්තොත් මේ ඉලක්කම් තුනේ තුන්වෙනි එක ගත්තොත් මම ඒක වෙනත් පාඩකින් පෙන්නන්නම්. තව විකල්පයක් අපිට පුළුවන් A වලින් ඉඳලා D වලට යන්න. තව විකල්පයක්. දැන් අටේව දෙකක් තියෙනවා. පළවෙනි තීරණය ගන්නත් පුළුවන්. අපි පළවෙනි කියනවා කියන්නේ ගිහිල්ලා එතනින් 4 වෙලා තියෙන්නේ E වලින් ඉඳලා H එකට කලින් එකත් ආයි සම්බන්ධ වෙනවා. ආපහු H ඉඳලා I යනවා. ඒකත් තව විකල්ප සුමක් තියෙනවා. තව සුමක් තියෙනවා. මොකද ඒ විසඳුම දෙවෙනියට තෝරගන්නවා. D වලින් දෙවෙනියට. ඒ කියන්නේ මේක වෙනත් පාඩකින් ගන්නවා. විසඳුම ගොඩක් තියෙනවා. අපි D වලින් ඉඳලා දෙවෙනි විසඳුම මෙතෙන්ට යනවා. F වලට යනවා. F වල 7 හැල්ලා තියෙන දෙවෙනි තීරණය. මෙන්න මේ තුනේ I වලට යනවා. I වලින් J වලට. ඔබට ওই මාර්ග හැම එකම එකතු වෙන්නේ 11. මාර්ග හැම එකම එකතු 11. 3යි මෙතන 1යි 4යි 7යි 4යි 11. මේ මාර්ග දෙකේ උත්තර දෙකේ උත්තර කිහිපයක් තියෙනවා. ඉස්ලාම් හර්ෂණ කෝ A C A C E H J එක උත්තරේ. එහෙම නැත්නම් පුළුවන් A D E H J. එහෙම නැත්නම් පුළුවන් A D F I J. तो मीटर दानो අපි ගත්තොත් cost එක අපි 1000 වලින් දීලා තියෙන 11000. දැන් මේකම cost එක වෙන්නේ 11000. උත්තරේ කියනකොට 11000 වලින් තියන්න මතක් කරගන්න නැත්නම් 1000 වලින් කියන්න ඕන. ඒක බලන්න ගාන දීලා තියෙන 1000 වලින්. ඒකත් වැදගත් උත්තරයක් මේකයි 12 කියලා එකක් කියන්නත් එපා. හරි. 11000. එතකොට මේ ඕනම එකක් අපිට ඕල්ටර්නේටිව් O මේක හරි අපිට ගන්න පුළුවන් උත්තරය. අවසානයේ එක හරි දෙක හරි තුන්වෙනි හරි මේ තමයි ඔප්ටිමම් සොලියුෂන්. Right. Jadi mana මේකේ අපි අඩුම විදම්කාරී මාර්ගය හොයාගත්තා. කොහොමද ඊළඟ රේස්ට ඊළඟ රේස් යන්නේ? හරි ලේසි. අවම කිරීමේ ගානක් නම් ගන්න අපි ගන්න අපසර ගමන් කරනකොට අඩුම සමුච්චිතගේ උපරිම කිරීම එකක් නම් අපි සංසන්දනය කරලා තෝරගන්නේ වැඩිම අගේ ඒක කවුරුන් දැන් තමයි ගන්නවා. මම හිතන්නේ ගැටුණ නැහැ නේද? මේකේ ඊළඟ ගාන වලට තනියම හදන්න පුළුවන්. Suppose government officers need to travel from city 1 to city 11. They need to go via 4 cities.
රජිනිකාරයෙකුට පළවෙනි නගර විශ්ව 11 නගර සඳහා ගමන් කරන්න අවශ්‍යයි. ඒ සඳහා නගර 4ක් පසු කර යන්න වෙනවා. They are plan to minimize their travel cost කියලා සැලසුම් කරනවා. වියදම අඩුවෙන් මේ ගමන් කරන්න. From city 1 to 11 are provided all the relevant figures in the following table. ඒ city එක නගර 1 ඉඳලා 11 දක්වා ගමන් කිරීමට දාලා මෙන්න මේ ඉස්සෙල්ලා වගේම දීලා තියෙනවා. Stage 1 2 3 4 දීලා තියෙනවා. එතකොට ස්ටේජ් 1 කියන එක එන්නේ එකේ ඉඳලා මේ එක දක්වා. මම ඉතින් පස්සේ තමයි මෙතන ඉලක්ක අඳත් ගන්න ලීසි. 1 2 1 3 1 4 1 5 ඊට පස්සේ දෙවෙනි ස්ටේජ් එකේ 2 6 3 6 3 7 4 7 5 7 5 ඉතින් පස්සේ තමයි තුන්වෙනි ස්ටේජ් එකේ එන්නේ. ඔය විදිහට මේ තුන අරගෙන මේ ගාවින්ද තියෙන 15 කොටස තුන්වෙනි ස්ටේජ් එක. හතරට ගාවින්ද 15 කොටස හතරවෙනි ස්ටේජ් එක. මේක විතක් හදන්න නැහැ. ඒ නිසා මේ විදිහට මේ කොස්ට් එක දාලා අර කලින් ගාන විදිහම හදන්න පුළුවන්. මම ඒක හදන්න යන්නේ නැහැ. මේ ගාන බලමු අපි. Other example. An individual has 4,000 to invest. 3 opportunities are available to him. පුද්ගලයාට රුපියල් 4,000ක් තියෙනවා. ආයෝජනය කරන opportunities තුනක. Each opportunity requires deposit 1,000 amounts. හැම opportunity එකම invest කරන්න ඕන 1000 කාණ්ඩවල. රුපියල් 1000 2000 3000 ආදී වශයෙන් 1500 1200 ඒ විදිහට කියන්නේ. The investor may allocate all the money to just one opportunity or split the money between them. ඕනනම් investor ට පුළුවන් මේ සම්පූර්ණ මුදල එක තැනක සම්පූර්ණ යොදවන්න. ඒ නැත්නම් මේ අතර විවිධ විදිහට බෙදා හරින්න. ස්ප්ලිට් කියන්නේ වෙන් කරන බෙදා හරිනවා. අවර මතකද ඔය මුල අපි ස්ප්ලිට් ද ටාස්ක් කියලා කතා කරා. ඒ වචනේ ඉඳලා අපි මෙතන කලින් ස්ප්ලිට් ද ටාස්ක්. අපි අර assembly line balancing වලදී මේ ස්ප්ලිට් කරනවා කියන්නේ වැඩ මධ්‍යස්ථාන අතර බෙදා හරිනවා. ඒ අදහස. The expected returns are tabulated as follows. Identify the optimal investment plan. මෙතන අපිට දීලා තියෙනවා මේ ටේබල් එකෙන් තියෙන රිටර්න් එක ආයෝජනය කරොත් කොච්චර අපිට ඉන්වෙස්ට්මන්ට් එක ගන්න පුළුවන්ද අපිට මුලින් දීලා තියෙන ආයෝජනය කරන මුදල ආයෝජනය කරන්නේ 1000ක් ආයෝජනය කරන 2000ක් ආයෝජනය කරන 3000ක් ආයෝජනය කරන 4000ක් opportunity 1 වල ආයෝජනය කරලා නැත්නම් කිසි විදිහක ප්‍රතිලාභයක් නැහැ නේ 1000ක් ආයෝජනය කරොත් 2000ක් ලැබෙනවා opportunity 1 එකේ දෙවෙනි එකේ 1000යි ලැබෙන්නේ තුන්වෙනි එකේ 1000යි 2000ක් ආයෝජනය කරොත් 1 එකේ 5000ක් ලැබෙනවා දෙවෙනි එකේ 3000ක් ලැබෙනවා තුන්වෙනි එකේ 4000ක් ඔය විදිහට දීලා තියෙන්නේ එහෙනම් අපි මෙතනදී මුලින්ම හොයාගන්න ඕන පළවෙනි අවස්ථාවක අරමුණ කියන්න බලන්න මොකක්ද අරමුණ මොකක්ද මේ ගානේ අරමුණ ඉන්වෙස්ට් එකක් අපි කරනකොට ආයෝජනයක් කරනකොට අරමුණ කාටද පැහැදිලි ඉතින් අහන්න ඕන ප්‍රශ්නයක් නෙමෙයි උපරිම කිරීම right ප්‍රතිලාභ උපරිම කිරීම ඊළඟ එක තමයි කොහොමද decomposition ස්පියර් වලට කඩාගන්නේ බෙදාගන්නේ කියන්න පුළුවන් උත්තරේ කොහොමද මේ සමස්ත ගැටලුව උප කොටස් වලට වෙන් කරගන්න අපි කියන decomposition කියලා කලින් අර සංකල්ප වලට කියවන්නේ අපි යම්කිසි පදනමක් මත පියවර වලට බෙදා ගන්න. ඉස්සෙල්ලා අර විෂය සම්බන්ධ ගාන සබ්ජෙක්ට්ස් වලට දාලා අපි සබ්ජෙක්ට් වයිස් බෙදාගත්තා. මේක බෙදාගන්නේ කොහොමද? මොකද පදනම? කියන්න බලන්න ඉක්මනින්. ප්‍රායෝගිකව හිතන්න පුද්ගලික සතු 4000ක් තියෙන ආයෝජනය කරන විකල්ප ආයෝජන මාර්ග තුනක් තියෙනවා. කොහොමද බෙදාගන්නේ? ගැටලු සමස්ත ගැටලු උප කොටස් වලට. කොයි ඉක්මනින් කියන්න ඕන කවුරු හරි. කොහොමද බෙදාගන්නේ? ලක්මිනි option wise හරි opportunity ඒක තමයි අපි මේ විකල්ප 1 2 3 කියලා තමයි බෙදාන opportunity 1 2 3 කියලා stages තුනයි. එතකොට අරමුණ maximize stages තුනයි මොකද system status. පද්ධතිය මොකක්ද? ලක්ෂ්‍ය කවුද? ලක්ෂණ නේද? පද්ධතිය මොකක්ද? කියන්න බෑ කවුරුනේ පද්ධතිය. ලක්ෂිතා අධිතත්වය වෙන්නේ මොකක්ද? ඊන සම්පත් ප්‍රමාණය කියන එක සරලව ගත්තොත්. ඔව්. අධිතත්වය වෙන්නේ අපිට දෙන 4000 රුපියල් 0 එක අවශ්‍ය නැහැ. 0 අවශ්‍ය නැහැ. 4000 රුපියල් අපිට දෙන රුපියල් 4000 තමයි පද්ධතිත්වය. මම කියවන අධ්‍යය දෙන සල්ලි කියලා. යාළුවෙක් කම්බෙච්චාම ඊට පස්සේ අහනවා කොහොමද පද්ධතිත්වය කියලා. අඩු නම් වෙන එයාට කෙනෙක් හොයන්න මේ පද්ධතිත්වය කියන්නේ ඒ සරල තේරුම් ගන්න මම උදාහරණ කිව්වේ. හරි ඊළඟට distance variable මොකද්ද තීරණය කරන්න ඕනේ අපි? තීරණය කරන්න ඕනේ මොකද්ද? ඔය
තිස්සම අනිවාර්යයෙන්ම උත්තර හොයාගන්න. ගාන හදන්න තැන ලේසිද මොකද තීරණය කරන්න ඕන. තීරණය කළ යුත්තේ කුමක්ද මොනවාද තීරණ විචලයන් decision variables අපි තීරණය කරන්න ඕන මේ ටේබල් එක දිහා බලලා අදහසක් ගන්න පුළුවන් මේ එක එක opportunity 1 2 3 කියන ආයෝජන මාර්ග තුල කොපමණ මුදලක් ආයෝජනය කරනවද කළ යුතුද කියන එක තීරණය කරන්න. මොකටද? ප්‍රතිලාභය උපරිම කරගන්න. right? එක එක මාර්ගය තුල අපි තෙසර පිළිසද ෂෙයා මාකට්ද ෆික්ස් ඩිපොසිට්ද මේ කොච්චර මුදල බැගින් අපි යොදවනවද කියන එක තීරණය කරන්න. මොකටද? ප්‍රතිලාභය උපරිම කරගන්න. අපි එහෙනම් ගාන හදමු. අපිට ගාන හදනකොට තීරණ ගන්න ඕන ආයෝජනය කරන්නේ 1000 කාණ්ඩ වශයෙන් 4000ක් තියෙනවා. එන අපි හදමු ගාන. මුලින්ම අපි කොටස් වලට බෙදාගමු. දැන් පොත example 3 එකේ answer එක පෙන්වන්න බෑ මොකද මම white board එකේ මේ කෙනෙක් කාලා දෙන උදේශිකා මේ පෙන්වන්න බෑ මම white board එකකින් අයින් වුණානේ. දැන් ඉන්න බලන්න මේ දැන් පුළුවන් අන්ඩු කරලා ගත හැකියි. example 3 ද මේ අපිට ලැබෙන 3 නේ. වාහන ටකල් කියන්නේ ඊළඟ ගන්නට යනවා. ඒ ගානේ උත්තර තුනක් ආවා මේ travel ගානේ. මේක තමයි travel සම්බන්ධ problem වලට අපි application එකක් මම ගත්තේ. මම බොහෝ ශේෂ්ඨ නියෝජනය කරන උදාහරණ අරගන්න පුළුවන්. හරිද? ඉක්මනින් කියන්නේ මේක හරනම් ඊට පස්සේ බලන්න උත්තරේ ගන්න පුළුවන්. ස්කිප් කරලා ගාන උත්තරේ ගාන දවන උත්තරේ හදලා නැහැ මම ස්කිප් කරපෙකේ ගාන තියෙනවා මේ වගේම එකක් ඒක හදන්න තනියම එහෙම නැත්නම් ඔයාලා මේක කරු වෙන්නේ නැහැ මේ තියෙන ගාන මේක හදාගන්න කවුරු හරි අපි දැන් මේ ගාන නැත්නම් මේකේ ෆොටෝ එකක් ගන්න ඉමේජ් එකක් ගන්න ටේබල් එක තිබ්බත් හරි මේ අපිට ටේබල් එක right අපි යමු ඊළඟ ගානට ඊළඟ මේකට උත්තරය හදමු මුලින්ම අපි බෙදාගමු කොටස් තුනක් stage 1 කියන opportunity 1 කියන එක stage 2 ඕන opportunity 1 2 3 කියලා දාන්න ඒක වඩාත් හොඳයි මම stage කියලා නම් කරා stage වෙන්න ඕනේ නැහැ හැමතිස්සෙම අදාළ stage එක මොකක්ද කියන එක කිව්වම ලේසි වල හදාගන්න යන ලේසි right අපිට තියෙන මුදල පද්දෙන් තත්ත්වය අපි ඉස්සෙල්ලා ගන්නේ 4000 තියෙන්නේ 4000 right 4000 කියන එකකින් 1000 බිඳුතුන් 1000 ගන්න ඕනේ නැහැ හතර කියලා ගන්න ලේසි කරගන්න වැඩේ නේද ඉතිරි කරගන්නේ කීයද දෙන්නකේදී පද්දෙන් තත්ත්වය කීයද ඉතිරි කරන්න බලාපොරොත්තු වෙන්නේ ආදායම් උපරිම කරගන්න නම් අපි ඉතිරි කරගන්නවද කියන ප්‍රශ්නේ නෑ ආදායම් උපරිම කරගන්න සල්ලි ඔක්කොම ආයෝජනය කරන්න ඒ නිසා අවසාන ඉතුරුක් තියාගන්න බලාපොරොත්තුවක් නැහැ නමුත් මේ ආයෝජකයා දැන් අපිට ඔයාලට කෙනෙක් කියනවා මේක උත්තරේ හොයලා දෙන්න කියලා. ඒ ආයෝජක කියනවා මට 4000ක් තියෙනවා. හැබැයි මම 1000ක් තියාගන්නවා අදිසි අවශ්‍යතාවය සඳහා. එතකොට එහෙනම් අපි අවසානයේ 1000 එකක් දාන්න 1000 කියන එක දාන්න මෙතන. එමේ කන්ඩිෂන් එකක් තිබුණොත් එහෙම නැත්නම් ඩෙඩ්ලොක් නෑ කියලා තියෙනවා. පළවෙනි එකේදී කිසිදු ආයෝජනයක් කරන්නේ නැහැ. අර ඉස්සර කාටුන් එකක් තියෙන මොනවද හරියන්නේ නැහැ කියලා හිතන්නේ ඒ වගේ තමයි. පළවෙනි කියන්නේ තමයි මොකක්වත් කරන්නේ ආයෝජනයක් කරන්නේ. එහෙනම් ඉතින් ප්‍රතිලාභයක් නැහැ. ප්‍රතිලාභයක් නැහැ කියන්නේ ඒක ගන්න විදිහට රිටර්න් එකේ එහෙනම් ඉතිරි වෙන්නේ කීයද? ආයෝජනය කරන්නේ නැත්නම් 4000 ඉතුරු. අපි තීරණයක් ගන්නවා. ආයෝජනය කරන්න 1000ක්. 1000ක් ආයෝජනය කරනවා කියන්නේ මම එක ගන්නෙ. ඒත් එහෙනම් ඉතිරි වෙනවා කීයද? 3000ක්. අපි තීරණයක් ගන්නවා 2000ක් ආයෝජනය කරනවා. එහෙනම් ඉතිරි වෙනවා 4000න් 2000 කියපුවම 2000ක්.
කැමති නම් බින්දු ඔක්කොම දාලා හදන්න. තව තීරණයක් ගන්නවා. 3000 ආයෝජනය කරනවා. මේක තීරණ ටික ලියන්න ඕන. ඒකම ලියා ගන්නවා තමයි හොඳ 2000යි මෙතන අපි තීරණය ගත්තේ 3000 ආයෝජනය කරන්න. ඉතිරියක් වෙනවා 1000. අපි තීරණයක් ගන්නවා 4000 ආයෝජනය කරන්න. ඒ අපිට කන්ඩිෂන් එකක් තිබුණොත් 4000 ආයෝජනය කරන්න බෑ. උපරිම වශයෙන් එක විකල්පයක් තුළ ආයෝජනය කළ හැකි 3000 විතරයි කියලා අපි මේ අවසන් තීරණය ගන්න බෑ. ඒ නිසා මේ සීමාවට යටත්ව අපි තීරණ ගන්නේ. හැබැයි ගත හැකි උපරිම තීරණ ප්‍රමාණය ගන්නවා. 4000 ආයෝජනය කළොත් ඉතිරියක් වෙන්නේ නැහැ. ඉතිරියක් වෙන්නේ නැහැ. ගත හැකි උපරිම තීරණ ටික. සාමාන්‍ය මේ තීරණවල පද්ධතියත් එකම ලයින් එකකට ගන්න. එතකොට ලස්සනක් වෙනවා මේ කන්දේ නැත්නම් තැන් වල ගත්තොත්. ඒක ඉච්චර not nice. එහෙනම් පළවෙනි පියවරට දාලා සියලුම තීරණ ගත්තා. 4000 එක පතාජනය කරන්නේ 1000යි 2000යි 3000යි 4000යි 5000 කාජනය කරලා කළ තීරණ ගන්න පුළුවන්ද? ගන්න පුළුවන්. එහෙනම් රුපියල් 1000ක් පහින් අර ගිහිල්ලා ගන්න ඕනේ. අයිය තියෙන්නේ 4000 නම් 5000 කාජනය කරන්න බෑ. ඒකත් හිතන්න. ප්‍රේම ගන්න පුළුවන් තීරණ. ඊට පස්සේ තීරණයක් ගන්නවා දෙවෙනි පියවරට දාලා කිසිදු ආයෝජනයක් කරන්නේ නැහැ. ඉතිරියක් වෙනවා 4000. ඊළඟ තීරණයක් ගන්නවා 1000ක් ආයෝජනය කරනවා. ඉතිරියක් වෙනවා 3000. තීරණයක් ගන්නවා 2000ක් ආයෝජනය කරනවා. ඉතිරි වෙනවා 2000ක්. තීරණයක් ගන්නවා 3000ක් ආයෝජනය කරනවා. හරි ඉන්ට්‍රෙස්ටිං තීරණ ගන්න එක තමයි කරන්න තියෙන්නේ. ඉතින් ත්‍රිනේ 1000යි ආයෝජන තීරණය 3000. 4000 තියෙන සතා තීරණයක් ගන්නවා. 4000ම දෙවෙනි විකල්පය ආයෝජනය කරනවා. ඉතිරියක් වෙනවා බිඳුව. තීරණය 4000ම දැන් ඉතින් අනිත් ඒවා ගන්න. දැන් ගන්නේ 3000 තියෙන. තීරණයක් ගන්නවා ආයෝජනය කරන්නේ නැහැ කියලා. මේ ලයින් එකේ උඩ කොහේ හරි ඉඳ තියෙන තැනක ලියා ගන්න තීරණය. ආයෝජනයක් නැහැ. ඊළඟට තීරණයක් ගන්න 3000ක් තියෙනකොට 1000ක් ආයෝජනය කරනවා. එහෙනම් 1000 ආයෝජනය කරොත් ඉතුරු වෙන්නේ 2ක්. තව තීරණයක් ගන්න 3000ක් තියෙනකොට 2000ක් ආයෝජනය කරනවා. තීරණය 2 ඉතිරි 1යි. 3000ක් තියෙනකොට තව තීරණයක් ගන්නවා 3000ම ආයෝජනය කරනවා. 3000ම ආයෝජනය කරනවා. තීරණය 3යි ඉතිරි බිඳුවයි. ඊළඟ අවස්ථාවේ 2000යි තියෙනවා. තීරණයක් ගන්නවා සතයක්වත් ආයෝජනය කරන්නේ නැහැ කියලා. ඉතිරි 2යි තීරණය බිඳුවයි. ඊළඟ තීරණයක් ගන්නවා 2000ක් තියෙනකොට 1000ක් ආයෝජනය කරනවා. 1000 ආයෝජනය කරොත් 1000ක් ඉතුරු වෙනවා තීරණයක් 2යි. 1000. ඊළඟ තීරණයක් ගන්නවා 2000ක් තියෙනකොට 2000ම ආයෝජනය කරනවා. ඉතිරි බිඳුවයි තීරණය 2යි. හරියට ටෙස්ට් එක විදිහට තමයි ගන්න තියෙන්නේ. ඊට පස්සේ අපි අතේ තියෙන 1000ක මුදලක් විතරයි තීරණයක් ගන්නවා කිසිදු ආයෝජනයක් කරන්නේ නැහැ. එතකොට ඉතිරිය 1යි ආයෝජනය තීරණය බිඳුව. 10
1000ක් වෙනකොට තීරණයක් ගන්න හැකි එකක් ආයෝජනය කරනවා 1000ක් ආයෝජනය කරනවා ඉතිරි බිඳුවයි තීරණය කරනවා 1000ක් තියෙනකොට තීරණයක් ගන්න බෑ 2000ක් ආයෝජනය කරනවා ඒකත් මතක තියාගන්න සල්ලි නැත්නම් ආයෝජනයක් කරන්න බෑ බිඳුවක් තියෙනකොට එතන තීරණයක් ගත යුතු වෙනවා මොකක්ද තීරණය ආයෝජනයක් කරන්න කියන්නේ බිඳුවයි හොඳයි අවසාන වශයෙන් අපි සත්‍යයක් ඉදිරි කරන්න බලාපොරොත්තු වෙන්නේ ඒ නිසා අන්තිම පියවරේ ඔපචුනිටි අවස්ථා තුනේදී 4000ක් තියෙනකොට 4000 ආයෝජනය කරනවා 4000ක් තියෙනකොට 3000ක් තියෙනකොට 3000 ආයෝජනය කරනවා ඊළඟට 2000ක් තියෙනකොට 2000 ආයෝජනය කරනවා 1000ක් තියෙන 1000 ආයෝජනය කරනවා ආයෝජන බදලක් නැත්නම් ආයෝජනය දැන් ටික තීරණ ටික ලියාගෙන යන්න බිඳුවක් තියෙනකොට තීරණය බිඳුවයි 1000ක් නම් තියෙන්නේ ආයෝජනය 1000යි 2000 නම් තියෙන ආයෝජනය 2000යි 3000 නම් තියෙන ආයෝජනය 3000යි 4000 නම් තියෙන ආයෝජනය 4000යි දැන් අපි රිටර්න්ස් දාගෙන යමු ටේබල් එකෙන් බලන්න ඕන ඉතින් මෙතනින් එහාට නම් ඔයාලට ගන්න හදන්න පුළුවන් කමක් නැහැ මම මේකත් හදන්නම් රිටර්න්ස් තියෙන්නේ ඔපචුනිටි එකට අදාළව ආයෝජනය කරේ නැති වුණොත් හැම එකක් තමයි බිඳුව ගන්න තමයි තියෙන්නේ ඊළඟට 1000ක් ආයෝජනය කරොත් 2000යි 1000යි 1000යි 2000ක් ආයෝජනය කළොත් 5000යි 3000යි 4000යි 3000ක් ආයෝජනය කළොත් 6යි 6යි 5යි 4000ක් ආයෝජනය කළොත් 7යි 7යි 8යි බිඳුව යන්න ඕනේ නැහැ ලිස්ටින් අපිට රිටර්න් එක දාගෙන යන්න පුළුවන් ටික කම්ප්ලීට් කරමු මුලින්ම අපි රිටර්න් එක දාමු නම් ආයෝජනය කරන්න නැහැ කියන එකේදී ආයෝජනය නැත්නම් ප්‍රතිලාභ බිඳුව එකක් ආයෝජනය කරලා 1000ක් ආයෝජනය කරොත් ප්‍රතිලාභය 1000ක් ආයෝජනය කරොත් ප්‍රතිලාභය 10යි නේ එකක් 2000ක් ආයෝජනය කරොත් ප්‍රතිලාභය 2000 3000ක් ආයෝජනය කරොත් මට වැරදුනා මේකදී ටිකක් බිඳුවේදී ටේබල් එක නම් ගාව ටේබල් එක තිබුණේ මෙතන බලන්න බිඳුවේදී බිඳුව ගන්න මේක ප්‍රශ්න නැහැ 1000ෙදි 2000යි 2000ෙදි 5යි 6යි 7යි එහෙම යන්න ඕනේ ඔපචුනිටි 1 වල කල්පනාවෙන් හරියට සටහන් කරන්න ඔපචුනිටි 1 වල ඉස්සරහ සටහන් කරගමු බිඳුවයි එකේදී 10යි දෙකේදී 10යි ආයෙත් එකේදී 10යි දෙකේදී 5000යි තුනේදී 6යි හතරේදී 7යි දෙවෙනි එකට යන්න දෙවෙනි එකේදී බිඳුව නම් බිඳුවමයි මෙතන එකක් නෑ එකේදී 1යි දෙකේදී 3යි තුනේදී 3000 ආයෝජනය කරනකොට 6යි 4000 ආයෝජනය කළොත් 7යි මම මෙතන ලියන්නේ ඊට මැද නිසා 7යි පාරින් තියෙන්නේ උඩ කොහෙන්ද කියලා ඔය අගයන් ටිකම න්යායමත් වෙන බිඳුව නම් බිඳුව ටේබල් එක බලන්න යන්නේ මේ අගයන් ටිකම එක නම් මෙතන එකට එකයිනේ එකට එකයි දෙකට 3 3ට 6 ඒකම තුනලින්නේ බිඳුව නම් බිඳුවයි එක නම් එකයි දෙක නම් තුනයි අපෝ බිඳුව නම් බිඳුවයි එක නම් එකයි බිඳුව නම්
බිඳුව. ඊළඟ කල්පනාවෙන් බලන්න මෙතන මේ අගේ 4 තියෙන්නේ sorry රිටර්න් එක නෙමෙයි. මෙතන මම මේක වරහන් තුල දාන්න නැත්නම් අපෙන් දාකදී තුන්වෙනි ආයෝජනයේ 4ක් ආයෝජනය කළොත් ප්‍රතිලාභය 8ක් වෙනවා. මම ඒක වරහන් දාන පාට මත වෙනස් වූ නිසා වැරදි වැටීමක් ඉද කරගන්න එපා. 8යි sorry එකම රෙඩ් කලර් වලින් තියෙන නිසා ඇත්තටම මෙතන කෙලින්ම මම ගත් පාටින් ගන්න 3ක් ආයෝජනය කළොත් 5යි ඊළඟට 2ක් ආයෝජනය කළොත් 4යි එකක් ආයෝජනය කළොත් 1යි ආයෝජනයක් නැත්නම් බිඳුව. මේකේ කියුමුලේටිව් අගයන් ටික ගන්න මම හිතනවා ඔතනින් එහාට වලට ගන්න බෑන පුළුවන්. එහෙම නැත්නම් 0 දෙක කරොත් ඔයාලා ඉගෙන ගන්න නැහැ. මෙතෙන්ට ගන්න එතකොට කියුමුලේටිව් වගේ සමුච්චිතගේ අපි වෙන පාටකින් ගත්තොත් 8යි ප්‍රතිලාභය මෙතන සමුච්චිතගේ 5යි මෙතන සමුච්චිතගේ 4යි මෙතන සමුච්චිතගේ 1යි එක යටින් 1යි බිඳුව එක යටින් බිඳුව මෙතන 1 ගාව 1 මොන විදිහට සමුච්චිතකයන්ට කියන්නේ කොළ පාටින් තියෙන සමුච්චිතකයන් ඊට පස්සේ යගේට තීරණයට සම්බන්ධ රතු පාටකින් බෙදලා බලද්දී ඊළඟ එකේ යගේට ගන්න මෙතනදී මේ ටික සංසන්දනය කරලා වැඩිමගේ තෝරලා වැඩිමගේ තමයි අවසන් එක ප්‍රතිලාභ එකතු කරලා අවසන් උත්තරයට ගන්නවා. ඒ නිසා මතරින් එහාට හදන්න ගන්න ඔයාලා හදන්න පුළුවන් වෙන්න ඕන. විශේෂයෙන්ම දේශන දෙනාට වාසිය තියෙන්න ඕනේ. ඒ නිසා දැන් ඉන්න නැතුව ඉඳලා මේක හදන විදිහ දන්නේ නැතුව එයා ලකුණු ටික ගන්නවා නම් ආපු වැඩ අසරණ. ඒ නිසා දක්ෂයා කියන්නේ දේශනයේ සම්බන්ධ වෙලා ඒකත් ඉගෙනගෙන කරන විදිහ දැන් ඔයාලා දන්නවා මේකේ ඉස්සරහට යන්න ගිහිලා තෝරගන්න හොඳම ආයෝජන ක්‍රමවේදය මොකක්ද? මම මෙතනින් එහාට මේ ගාන හදන්නේ නැහැ. මොකද තවත් අපිට වැඩි හොඳ ගානකට ගියොත් හොඳයි කියන එක මගේ අදහස. මේකත් හොඳයි. නමුත් තවත් ගාන බොහොමයක් තියෙනවා. ඊළඟට බලන්න තව ගානක්. අපි 10 වෙනකොට මේක අවසන් කළොත් හොඳයි dynamic programming ඊළඟට මාතෘකාව පටන් ගන්න. The company makes 3 types of product A, B, C. The new raw materials required and the cash return for each product are shown below. සමාගමක් ABC කියලා බාන තුනක් හදනවා. ඒ සමාගමේ බාන තුන නිෂ්පාදනය කරන අමුද්‍රව්‍යයක් අවශ්‍යයි අලුත් raw material එකක්. 16 kilograms of raw materials are available. kilogram 16ක් මේ raw material එකේ තියෙනවා. What product mix will maximize the cash return? අපි අහනවා හොඳම ප්‍රශස්ත නිෂ්පාදන සංයෝගය ලාභය cash return එක උපරිම කරන්න. The fractional units of the product are meaningless. ඒ කියන්නේ අපිට බාන්න හදනකොට 1 2 3 හදන නිසා 1.5 1.8 එහෙම හැදෙන්නේ නැහැ කියන එකයි කියන්නේ. The product must be measured in integer value. Integer value කියන්නේ ඔයා දන්නවා 1 2 3 හදනකොට ෆිගර් විතරයි ඒක කෙලින්ම 0.5 0.6 ඒව ගන්න නැහැ. එහෙනම් මේ ගානේ මොනවාද අරමුණ? මම කියන බලන අරමුණ නම් මේකට අදාළ මූලික ස්ට්‍රක්චර් හදලා දෙන්න. ඊට පස්සේ ඔයාලා හදන්න ඒ ගාන. එහෙම නැත්නම් ඔයාලා මේ පාඩම ඉගෙන ගන්න නැහැ. මට හදන්න පුළුවන් සම්පූර්ණම කාලය අරගෙන. ඔයාලා යම් දෙයක් කරන්න ඕන. අපි කියන්නේ ඉස්සෙල්ලාම අරමුණ ඉන්නේ maximization cash return හොඳයි. කොහොමද stages වලට බෙදන්නේ? stages වලට බෙදන්නේ කොහොමද? පියවර මොනවද? ගාන කියවපුවම දැන් තේරෙනවා. මොනවාද පියවර ඉක්මනින් කියන්නේ? කොහොමද ගාන කොටස් වලට බෙදාගන්නේ? ඔබ බෙදාගන්නේ ABC හොඳයි භාණ්ඩ වර්ග අනුව. පද්ධති තත්ත්වය අදල උත්තර හතර දෙන්න. පද්ධති තත්ත්වය මොකක්ද? kilograms material availability හොඳයි 1000 කිලෝග්‍රෑම් 1000 පටන් ගන්න. එක භාණ්ඩයකට අවශ්‍ය කිලෝග්‍රෑම් ප්‍රමාණය දීලා තියෙනවා raw material A වලට 4යි B වලට 3යි C වලට 2යි යන ආදී වශයෙන්. තීරණය කරන්න ඕන මොකක්ද? තීරණ විචලනය. මොකක්ද තීරණය කරන්නේ? product mix හොඳයි. product mix එක
එක එක භාණ්ඩයෙන් අත්‍තරම එක තව සරලව කිව්වොත් එක එක භාණ්ඩයෙන් කොච්චර ප්‍රමාණයක් නිෂ්පාදනය කළ යුතුද කියන එක. හොඳයි අපි කියන ගමු. අපි යන්න ගාන ඉක්මනින්. බෙදා ගන්නවා කොටස් වලට D C. මේ ගානේ හරිය සැලකිලිමත් වෙන්න ඕන. මේව පොඩියට තිබ්බා වුණාට හරි යමක් හරියට හිතන්න පුරුදු වෙන්න ඕන. නැත්නම් නිවැරදි උත්තරේ ගන්න බැරි වෙනවා. 16 පටන් ගන්න. බලන්න කියන්නේ ගණන් තීරණ. ඉතින් දැකලා මැච් වෙලා දැන් මේ උනා තීරණ. ආසෙල් පටන් ගන්න. 16ක් දිනෝ අමුතුවෙන්. අපි තීරණ ගන්න ඒ වලින් හදන්නේ නැහැ කියලා. කීයක් ඉතුරු වෙනවද? පළවෙනි තීරණයකට ඇහෙන්නේ ඒ වලින් හදන්නේ නැහැ කියලා. කීයක් ඉතුරු වෙනවද? දාසෙම ඉතුරු. තීරණය ගත්තේ ඒ වලින් හදන්නේ. අපි තීරණයක් ගන්නවා ඒ වලින් එකක් හදනවා. කීයක් ඉතුරු වෙනවද? වාණි කියන උත්තර ඉක්මනින්. කීයක් ඉතුරු වෙනවද? තීරණය ගන්න ඒ වලින් එකක් හදනවා. මට කියන්නේ ඉතුරුන ගන්න. ගන්න තියනවද ළඟ? ගන්න නැත්නම් කියන්න බෑ. ඒ වලින් එකක් හදනවා නම් කීයක් ඉතුරු වෙනවද? ලාභය ගැන දැන් කන්සර්න් කරන්න එපා. කියන උත්තරේ ඒ වලින් එකක් හදනවා නම් කීයක් ඉතුරු වෙනවද? 16ක් තියෙනවා. හොඳයි. හොඳ උත්තරයක් ආවිල්ලා තියෙනවා. නිශාන් නේද? 12ක් ඉතුරු වෙනවා. ඒ දැන් කෙනෙක් ගන්න කොහොමද 16 එකක් ගියම 12 නෑ අතන මෙතන බලන්න ඕනේ. ඒ එකකට රෝ මැටීරියල් කිලෝග්‍රෑම් 4ක් යනවා. එන එකක් කියලා කියන්නේ කිලෝග්‍රෑම් 4ක් යනවා. ඒතර 16 එකක් නෙමෙයි අඩු වෙන්න ඕනේ. 16න් 4. හොඳයි ඒ වගේ සිතුවිල්ලද ඒ කියන්නේ නිවැරදි ට්‍රක් එකේ දැන් ඉන්නවා හරි මාර්ගය තුල එකක් හදනවා කියන්නේ හොඳට මතක තියාගන්න 16 එකක් 15 නෙමෙයි. අනිත් එක පාට 15 කියලා 16 එකක් කියන්නේ කිලෝග්‍රෑම් 4ක් අඩු වෙන්නේ. ඒකදී ඔයාලට ලේසි විදිහක් තියෙනවා. එන්න මේ ඒ වලට අවශ්‍ය ප්‍රමාණය එකකට 4යි. පොඩ්ඩක් ඒකත් ඔය පද්ධතිය උඩින් ලියා ගන්න. ඒක ලේසි. ගාන දින දෙන තොරතුරු ටික ලියා ගන්න ඕනේ. ඒ වලට 4යි මම පෙන්නන්නම්. B වලට 3යි C 2යි. B වලට 3යි C 2යි. දෙක චුට්ට ලියා ගමු. A වලට 4යි. B වලට අවශ්‍ය වෙන්නේ B 3යි. B වලට කිලෝග්‍රෑම් 3ක් ඕන. C වලට කිලෝග්‍රෑම් 2ක්. චුට්ටක් ඒක උඩින් ලියාගත්තට කිසි වරදක් නැහැ. එතකොට ලේසි තීරණ ගන්න. දැන් ඉතින් අරගෙන යන්න තියෙනවා. ඒ දෙකක් හදනවා. කීයද ඉතුරු වෙන්නේ? ඒ වලින් දෙකක් හදන්න තීරණය ගත්තොත් කීයක් ඉතුරු වෙනවද? ඒ දෙකක් හදන්න තීරණය කළොත් 4ක් 2 8යි 16න් 8ක් ගියාම 8යි ඉතුරු වෙනවා. 8යි ඉතුරු වෙනවා. අපි 3ක් හදනවා. ඒ වලින් 3ක් හදනවා. 3ක් 4 12යි 12 16න් 12ක් ගියාම ඉතුරු වෙන්නේ 4යි. තීරණයක් ගන්නවා. ඒ වලින් 4ක් හදනවා. 4ක් හදනකොට 4ක් 4 16 16න් 16 අඩු වුණාම ඉක්‍රියක් වෙන්නේ නැහැ. ඔය ටෙඩි තීරණ ගන්න බෑ. මැක්සිමම් ඩිස්ටන්ස් එක ගන්න පොඩි ඉඩක් තියලා හදන්න ගැප් එක. නැත්නම් මේක ඩයග්‍රෑම් ඔක්කොම එකට ලයින්ස් වෙනවා. එතකොට ප්‍රතිලාභ ලියන්න බැරි වෙනවා. නේද? මම මෙතනින් එහාට මේක කරන්න උත්සාහයක් දරන්නේ නැහැ. ඔයාලා ඉතුරු ටික කරගෙන යන්න. දැන් ක්‍රමයේ කියලා දුන්න ප්‍රධානම වැදගත් දේ තමයි මේ ගානේදී අපි ගන්න තීරණ 1 2 3 තෙලින්ම අඩු කරන්න බෑ. අඩු කරන්න ඕනේ එකක් කියන්නේ A වල නම් 4යි B වල නම් 3යි C වල නම් 2යි. අන්න ඒක පදනම් කරගෙන තමයි
තීරණ ටික ගන්න. ඉතින් මෙතෙන් එහාට මම හිතන්නේ කාය හැදීම අවශ්‍යතාවයක් නැහැ. මේක ඔයාලට කරන්න පුළුවන්. උත්සාහ කරන්න. මේකේ මේ වගේ උත්තරයක් ඇත්තට මගේ පොතේ සඳහන් කරලා තියෙනවා. ඔයාලට ඕනනම් මේක බලනවා නම් ඒකත් පරිහරණය කරන්න පුළුවන්. සියලු මේ ගණන් වල උත්තරක් තියෙනවා. හොඳයි. අපි යමු ඊළඟට තවත් ගණනකට. මම හිතන දේ ටික කම්ප්ලීට් කරගන්න පුළුවන්. ප්‍රශ්නයක් අහන්න නිසා that stage 1 එකේ කිලෝ එකක් හදන්න පුළුවන්ද? කිලෝ එකක් නෙමෙයි හදන්නේ. ඒ භාණ්ඩය හදන්නේ නැත්නම් ඉතුරු මොකද කරන්නේ? ඉතුරු වෙන්නේ නැහැ. ඉතුරු වුණොත් ඒක අපි ඩිසිෂන් එක කැන්සල් කරනවා. මේ ප්‍රශ්නයක් මත වෙන්නේ නැහැ. ඉතුරුනොත් මේ අපි ඉතුරු මැටීරියල් එක උස් කරන්නේ නැහැ. අපි ඒක ඩිසයින් කරනවා. මොකක් හරි එහෙම ගැටලුවක් වෙන්නේ නැහැ. එඩිෂන් එක අපි ගන්න ඕනේ. දැන් හිතන්න අපි පළවෙනි එකේ දෙකක් හදනවා කියලා මැටීරියල් ඉතුරු වුණා කියලා තුනක් ඉතින් තුන ඊළඟ ස්ටේජ් එකට පාවිච්චි කරනවා නේද? එහෙම යන්න පුළුවන්. ඒක සයන වල වෙන්න බෑ. B එකේදී එකක් ඉතුරු වුණොත් හදන්න පුළුවන් නෑ. එකක් දැන් කිලෝ එක නම් ඉතුරු වෙන එකෙන් හදන්න බෑනේ. ඒකට හදන්න නැහැ කියලා තියෙන එක නාවෝ කිලෝ එකක් ඉතුරු වෙනවා. අන්තිමේදී අපේ අපේක්ෂාව කිසිදු මැටීරියල් එකක් ඉතුරු නොතර ඉතුරු කරන්න නැතුව තියාගන්න. ඒ නිසා දැන් C එකෙන් පස්සේ සමහර තීරණ ගන්න වෙනවා. අමරවේ බිඳුවක් කරන විදිහට. නමුත් එතනදී ඒ ඩිසිෂන් එක කැන්සල් කරන්න ඕනේ. ඒ ඩිසිෂන් එක කැන්සල් කරන්න. He asked him to do another stage. තවත් ස්ටේජ් එකක් කරන්න කියලා හරි. අපි 16 මෙතන මේ ගැටලුව වෙනවනේ 16න් හදන්න නැහැ කිව්වොත් 16 ඉතුරුන 16න් අපි එකක් හදනවා කිව්වොත් 3යි යන්නේ 13ක් විතර වෙනවා. අන්න ඒ වගේ එනවා. ඔය හොඳයි මේ ප්‍රශ්නේ අහපු එකක් මේ ප්‍රශ්නේකදී අපිට එනවා ඇත්තම එකක් ඒ. දැන් බලන්න මම එකක් විතර කරන් කියලා දෙන්නම්. ටයිම් එක නැති නිසා අපි තීරණය කරනවා B භාණ්ඩයෙන් එකක් හදන්න. පළවෙනි තීරණය එකක්වත් හදන්න නැහැ කියන. B වලින් එකක් හදන්න තීරණය කළොත් ඊළඟ අවස්ථාවට ඉතිරි වෙන්නේ කීයද? 16න් 3ක් ගියම 10ක්. අවසානයේ අපේ බලාපොරොත්තුව තමයි කිලෝග්‍රෑම් 16ක් පාවිච්චි කරන්න. මොකද අම්ලගේ තියෙන උපරිම යූස් කළා තමයි අපේ ලාභ ප්‍රමික්‍රීමේ අරමුණට යනවා. අර අම්ලෝ විතර කරගන්න කියලා බාණ්ඩ හදන්න පිටියොත් ලාභ වැඩි කරගන්න බෑ. අවසානයේ බිඳුව වෙනවා. දැන් මොන ප්‍රශ්නයක් එනවා 13ක් තියෙනකොට C වලින් අපි කීයක් හදන්න ඕන? 13 දෙකෙන් බෙදුවාම 1 කිලෝ එකකට 2 කිලෝ දෙකක් යනවා C එකට. 13 දෙකෙන් බෙදුවොත් 6.5. 6.5 බාණ්ඩ නැහැ. හදනවා නම් 1 2 3. ඒ නිසා මේ වගේ මේ තීරණය ගත්තට පස්සේ මතක තියාගන්න අපිට පුළුවන් ඒ තීරණය ගන්න අපිට කොට මෙතන අරගත්ත තීරණය අපි කැන්සල් කරන මේ වගේ විදිහකට. ඒ කියන්නේ අපි මේ තීරණය කැන්සල් කරන්නේ මෙතන රිටර්න් එකකුත් නැහැ. මෙතනට අපි ඒ තීරණය ඉස්සරහට අරගෙන යන්නේ. එහෙම කරන්න වෙනවා අපිට. ඒක හරි. දැන් 16 විතරුණොත් මෙතන බලන්න එකේ 16 විතරුණා. ඒතර අපි තීරණයක් ගන්න මොකද්ද? 16 විතරුණා C වලින් කීයක් හදනවද? අපි තීරණයක් ගන්න බිඳුවක් හදන්න නැත්නම් 16 විතරුයි. 16ක් අපි තීරණය ගන්නවා C වලින් ඒකට 8ක් හදන්න. ඒක වැලිඩ් එක තීරණය. මොකද 1කට 2යි 8කට 16. දැන් මෙතන තව අපිට දෙනවා 5ක් ඉතුරුනා කියලා. ඔයාලා කම්ප්ලීට් කරලා යන්න ඊළඟ ස්ටෙප් වල මෙතන 5ක් ඉතුරුනා කියලා. අපිට 5ක් ඉතුරුනා කියලා 5 ඉතුරුනා වුණාම මම උදාහරණයකට ගත්තේ 5ක් ඉතුරුනොත් දැන් C වලට 2 නේ නිසා දෙකක් හදලා 2 2යි 4යි ඉතුරු එකක් කියලා දාන්නේ මේ තීරණය අපි කැන්සල්. 5ක් ඉතුරුනොත් අපි එතන කරන්නේ ඒ තීරණය අපි කැන්සල්. ඒක කැන්සල් කරන්නේ නැහැ.
අවසාන ස්කෝර හොයනකොට මේකේ සමුචිත ගැන කිසිවක් ඉන්නේ මේ ගත්ත තීරණ වල සමුචිත ගැන එක තමයි ඉස්සරහට එන්නේ. මෙතන සමුචිතකේ ගන්නේ එන්නේ කොට සමුචිතකේ ගන්නේ 0. නැත්නම් බිඳුව ගන්න කැන්සල් නම් එතන බිඳුව ගන්න. ඔය තමයි යන්නේ. right ඊළඟ උදාහරණ කම්ප්ලීට් කරන්න මේකේ ටික ලොකුවට අඳින්න වෙයි මේ 16 නිසා මේ අතර ගොඩාක් එනවා සර්කල්ස් එතකොට ඒවත් වෙන තීරණ අරගෙන ඉතුරු ටික දෙකෙන් බෙදෙන යා විතරයි අතන මෙතන C වලට සම්බන්ධ වෙන්නේ අනිත් ඒවා කැන්සල් කරන්න. ඊට පස්සේ ආපස්සට රිටර්න් එක දාලා හදාගෙන යන ප්‍රොෆිට් එක දෙලා තියෙන යුනිට් ප්‍රොෆිට් එක ඒකත් මතක තියාගන්න එක වාණ්ඩයක ලාභ දීලා තියෙන්නේ ඒ වලින් එකක් හදොත් යුනිට් ප්‍රොෆිට් 5යි. නම් තීරණයක් ගත්තොත් රිටර්න් එක ලියනකොට අපි ඒ වලින් හදන්නේ කීයද? 5න් වැඩි වෙනවා. මෙතන අපි බිඳුවක් හදනවා කියන්නේ මම රිටර්න් එක ලියලා පෙන්නන්නම්. බිඳුවක් හදනවා කියන්නේ ලාභයක් නෑ. වරහන් දැම්මොත් ලාභයක් නැහැ. එකක් හදනවා කියන්නේ ලාභේ කීයද? 5යි. ලාභේ 5යි. දෙකක් හදනවා කියන්නේ ලාභය කීයද? එතන 5 නෙමෙයි දෙකක් හදනවා කියන්නේ ලාභය එකකට පහ ගන්න දෙයකට 10. තුනක් හදනවා කියන්නේ ලාභය 5යි. අන්න ඒක තමයි රිටර්න් එකක් ගන්න ඕනේ. හැමතිස්සෙම number of units වලින් වැඩි කරලා තමයි මේ ගාණක් කරගන්නවා. අපි ගන්න. right ඉතින් ඉහළම මේ කම්ප්ලීට් කරන්න යන්නේ ඔයාලා හදාගන්න මම හිතනවා ඒක ඔයාලට පුළුවන්. මේ මට්ටමේ අපි ඉස්සරහට මට්ටමේ ගානක් තමයි බොහොමද. right එහෙනම් අපි 10 වෙලාව දෙකක් ගන්නත් නමුත් ඊට කලින් මේ පාඩම අවසන් කරන්න තව එක ගානක් මම පැහැදිලි කරන්නම්. ගණන් ගොඩක් තියෙනවා අත්‍තරම එකකින් ඔයාලා හදන්න. ඉතින් මේ ගාන දෙක චුට්ටක් පැහැදිලි කරන්නම්. ඊළඟට ගානක් බේස් ස්ටේජ් එකේදී පහක් හදන්න කිලෝග්‍රෑම් 5ක් යනවානේ. කොටස් තියෙන්නේ වැඩ. අපිනේ ලෙන්ත කිලෝ එකක්. කියලා ඉන්නවද නැහැ. අපි මේ වගේ අවස්ථාවකදී තීරණය කැන්සල් කරනවා. මොකද එන්ටකේදී අවසානයේ අපේක්ෂාව 0 කරගන්නවා. ඒ නිසා පිටකදී මේ ගාන හදන අවස්ථාවේදී අපි කරන්නේ ඒ තීරණය කැන්සල්. ප්‍රායෝගිකව මේක මම පිළිගන්නවා. පානවා. යනවා දැසක් දිනකොට